ඒක අපි මේ වඩන ආකාරය අනුව තමයි තියෙන්නේ. තමන්ට කාය විවේකයේ ඉතින් ඒ චිත්ත විවේකයේ සකස් කරගන්න ඕන මොකද ඉතින් එහෙම නැත්තම් කාය විවේකයේ අඩු වුණාම හරි ඒ කියන්නේ සිත ගැන අවධානයෙන් ඉන්න අමාරුයි. කායික වේශ වැඩි නේ. ඒක මොහොත දුෂ්කර ගමනක්. ඉතින් ඊයේ හැටියට අපි සීල දනා යන්නේ නේද? නැවතදී වටිනවා පුතේ මේ වගේ උනන්දුවකින් කොහොමද නේද? ලොකු ඉවකින් ඔයදට ක්‍රියාත්මක වෙන ඉතින් හරි වටිනවා. සමනාස අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුනත් එක්ක හිතේ පවතින අවස්ථා තුන ගැන නැවත පොඩි විස්තරයක්. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුනත් එක්ක ලෝභ දේශ මොහ තුන ගැන පොඩි තව විස්තරයක් ඔබ වහන්සේගෙන් දැනගන්න කැමතියි. තවදුරටත් ඒකේ තියෙනවා නේද? දැන් ඔයගොල්ලෝ අහපු තියෙනවා. ඒකේ විස්තරي සම්පූර්ණයෙන්ම තියෙනවා. මම දැන් ආයතනින් එහාට කියන්න නම් තරම් 아무තු දෙයක් නැහැ පුතේ. ඉතින් සිතේ සකස් වෙන්නේ ওই හිත් තුන විතරයිනේ කොච්චරම. ඉස්ලාම පිළිගන්න ඕනේ අපිට සකස් වෙන්නේ පංච උපාදානස්කන්ධයක් කියන එක හැම මොහොතකම. දැන් මොනතරම් කුසල් සිතක් දැන් හිතන්නකෝ දානයක් දෙන සංඥාවක් තිබුණා. ඒක කුසලයක්ද අකුසලයක්ද? ඒතර දානෙ දෙද්දිත් ඒක කුසලයක්ද අකුසලයක්ද? හොඳයි. ඒතර මේ මොහොතේ ඔබට සකස් වෙන්නේ පංච උපාදානස්කන්ධයද පංචස්කන්ධයද? පංච උපාදානස්කන්ධය. අන්න ඒක දැනගෙන ඉන්න ඕනේ ඉස්සෙල්ලා. තේරෙනවද? ඒතර මොන රහත් වෙන මොහොත දක්වාම අපිට සකස් වෙන්නේ පංච උපාදානස්කන්ධය. ඉතින් එහෙමනම් මේ හිත අපි කොයි මොහොතකෝ සතුටින් පිළිගත්තොත් දැන් මෙහෙමයි කුසල් සිතට අනුග්‍රහ කරලා නැවත නැවත කුසලයේ හිත සමාදන් කරන්න ඕන. හොඳද? දැන් අපිට ප්‍රශ්නේ තියෙන්නේ අකුසලයේ සම්බන්ධයෙන්. නේද? එතකොට අපි ඒක නිසා ප්‍රධානම අවස්ථා තුන ගන්න ඕනේ. ලෝභ ද්වේෂ මොහ කියන එක. දැන් කෙනෙකුට කියන්න පුළුවන් ආමුදුනේ අපි දානයක් දෙන වෙලාවේ අපිට ලෝභයක් නැහැ කියන එක. හොඳද? නේද? ද්වේෂයක් නැහැ කියන එක. නමුත් හිත ඒ වෙලාවේ මේ පවතින්නේ රහතන් වහන්සේගේ උපේක්ෂාව තුළ නෙමෙයි. ලෝභ ද්වේෂ දෙක අපේ හිතේ සංසිඳනවා කියලා කියන්නේ අපේ හිත වැටෙනවා උපේක්ෂාවට. ඒ උපේක්ෂාව හොඳයි. ඒ කියන්නේ එතන අර ලෝභ ද්වේෂ වලින් හිත සංසිඳිච්ච මොහොතක් නේද? නමුත් ඒ උපේක්ෂාව සාපේක්ෂව හොඳයි. හැබැයි එතන තියෙන මොකක්ද? මෝහය. ඒතර ඒ මෝහය සදහටම නිරුද්ධ වෙන්නේ අරහත් ඵලයේදී විතරයි පුතේ. ඉතින් ඒ දක්වා අපිට මේ හිත කිසිම ආකාරයකින් සතුටින් පිළිගන්න බෑ. ඉතින් ඒක මෙතනදී ඔබලා මම මේ කියන දේ බොහොම පරිස්සමෙන් ගන්න ඕනේ. එහෙම නැත්නම් කෙනෙක් හිතන්න පුළුවන් මේ ඒ කියන්නේ පින්කම් කරන්න එපා කියන එකද කරන්නේ කියන්නේ. තේරෙනවද? එහම ඒකයි කිව්වේ කුසල් සිතට අනුග්‍රහ කරලා හිත කුසලයේ සමාදන් කරන අතරවාරයේම මේ හිතේ සකස් වෙන අවස්ථා තුන සම්බන්ධයෙන් සිහියෙන් ඉන්න පුතේ. ඒක දකින්න. ඒක ඕනම සිතක් අනිවාර්යයෙන්ම පිළිටන්න ඕනේ මේ. ඒ කියන්නේ බේස් එක. මේ බේස් එක තමයි මේ එක්ක ලෝභය තුල එක්ක ද්වේෂය කියන දේ මත එහෙම නැත්නම් මෝහය මත. ඒතර අපිට ඕන තරම් ක්‍රමවේද තියෙනවා මේ ලෝභය తాවකාලිකව සංසිඳවන්න, ද්වේෂය සංසිඳවන්න, මෛත්‍රී වඩන්න පුළුවන් නේද? ඒ ආකාරයෙන් කරන්න පුළුවන්. නමුත් දැන් ඒ කෙලෙස් ප්‍රහාණය වෙන විදිහට ක්‍රියාත්මක වෙන්න තමයි බුදුරජාණන් වහන්සේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය හෙලි කරලා දීලා තියෙන්නේ. මොකද බුද්ධ ශාසනයක විතරයි පුතේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ගැන අපිට කතා වෙන්නේ නේ කතා කරන්නේ. ඉතින් ඒක නිසා දැන් තමන්ගේ හිතේ යම් මොහොතක දැන් අපි සූදානම් වෙන්න ඕන මොන හිතක් පහළුණත් මේ හිත තුල පංච උපාදානස්කන්ධයක් නම් සකස් වෙන්නේ. ඒක මට දුක පිණිස හේතු වෙන්නේ කියන එක පිළිගන්න ඕන. පංච උපාදානස්කන්ධේ දුකක් නේ නේද? හරි. එහෙනම් මම ඒ හිත සතුටින් පිළිගන්න බෑ. මම හිත සතුටින් පිළිගත්තොත් මම පිළිඅරන් තියෙන්නේ මොකද්ද? කියන්නේ දුක. දුක සතුටින් පිළිගත්තොත් යාර දුකෙන් නිදහස් වෙන්න පුළුවන්ද? දේවනම් පුතේ මේ අපි කරන්න ඕනේ ඉතින් ඒ හිත ගැන අවබෝධයෙන් ඉන්න ඕනේ. ওই හිතවල තියෙන ප්‍රභේද. ඒ හැම ප්‍රභේදයක්ම අඳුන ගන්න ඔබ ටිකක් දක්ෂ වෙන්න ඕනේ, උත්සාහවත් වෙන්න ඕනේ. රහසියම් තැන්. නමුත් මූලික වශයෙන් ඔබට තියෙන්නේ මේ ඒ සකස් වෙන හිත. මේක ලෝභයක්ද මේක ද්වේෂයක්ද මේක මෝහයක්ද කියලා අඳුර ගන්න. මෝහය අඳුර ගන්න බැහැ නම් ලෝභ ද්වේෂද කියලා අඳුර ගන්න. ඒතර යම් හිතක ලෝභය මේ මොහොතේ නැත්තම් ද්වේෂය මොහොතේ නැත්තම් අනිවාර්යයෙන් මේ හිත මෝහයට වැටෙන්න ඕනේ. මොකද හිත තුනයිනේ තියෙන්නේ නේ. එතකොට
ඒ විදිහට ඒක ගලප ගන්න. අනිත් එක තමයි මේ පරිස්සම් වෙන්න ඕන තැනක් තමයි. දැන් ධර්මයේ නාමයෙන් අපිට අකුසල් වැඩෙන තැනක් තියෙනවා. ඒ කියන්නේ දැන් හිතන්නකො දැන් මම හිත දිහා බලාගෙන ඉන්නේ නැද්දි මට ඕන විදිහට මේ හිත අඳුර ගන්න බෑ. හිත ගිලිහිලා යනවා මට. තේරෙනවද? මේක අනිත්‍යයි කියලා දකින්න කලින් හිත 10ක් 15ක් මිස් වෙනවා. ඊට පස්සේ මම කලබල වෙනවා. කලබල වෙලා මම ගැටෙනවා. අයියෝ මට මේක කරගන්න බැරුණානේ කියලා කම්පා වෙනවා. ඒතර එතන සකස් වෙන්නේ මොකද්ද? ද්වේෂය නේද? එහෙනම් ඒක අකුසලයක් නේ. ඒතර මම ඒ අකුසලේ මට වැඩෙන්නේ මොකක් නිසා? කුසලයක්. වඩන්න ගිහිල්ලා දැන් මට මේ වැඩෙන්නේ අකුසලයක්. මෙන්න මේතෙන් සිහින් ගන්නවා. එහෙනම් යම් හිතක් මිස් වුණා නම් හිත 10ක් 15ක් මිස් වුණා නම් කලබල වෙන්න එපා. එතනදී ඔබ ගන්න ඕනේ මොකද්ද? මේක මගේ හිතේ දැන් ඇති උනේ ගැටීමක් කියලා ඒකත් දකින්න. හරි. අතර ඒ ප්‍රතිපදාව තුල මේ සකස් වෙන තැන් මම කියන්නේ. ඒතර ඒකත් දකින්න. ඒතර එතනත් ගැටීමක් නම් සකස් වෙන. එතන තියෙන පුතේ ද්වේෂයක්මයි. එහෙනම් ඇයි මට මේ වෙලාවේ ගැටීමක් ඇති උනේ කියලා ඔබ හිතුවොත් ඔබට පේනවා මේ මට ඕන විදිහට මේ හිත අඳුනා ගන්න බැරි වෙච්ච නිසා මට තරහ ගියේ කියලා. ඒතර මට ඕන විදිහට මේ සියල්ල වෙන්න ඕනේද? නෑ. එහෙනම් ඒක අනාත්මයි නේ. එහෙනම් අනාත්ම සංඥාවම ගැහුවොත් මොකද වෙන්නේ අර පැකේජ් එකටම? තමයි කියන්නේ. ඒතර මොකද උනේ? අකුසලයේ තුලම ඔබ කුසලයේ මතු කරගත්තා. එහෙම නැත්නම් විශ්වෝක වුණොත් මොකද වෙන්නේ? අනේ මට මේක කරගන්න බැරුණා නේ. හරි වැඩේ මට නම් මේක අල්ලන්න බෑ. ඔයාට කොහොමද කියලා අහනවා අපි නේ. ඒතර කියන්නේ කෙනා කියන්නේ මං නම් 10ක් 15ක් අල්ලගත්තා. අනේ මට බෑ. ඊට පස්සේ අර මානසික වැටෙනවා. නමුත් ඒ වෙලාවෙම අපි දක්ෂ වෙනවා නම් අර කුසලයේ ඒ කියන්නේ ඒකටත් අනාත්ම සංඥාවම ගහලා දාන්න. ඒ ගියේ එකට ඒ ලොට් එකටම ගහලා දාන අනාත්මයි කියලා. එතකොට මොකද උනේ? ඒ සියල්ලටම වැදුනා. ඒ කියන්නේ දැන් මම මේ කියන්නේ මේ ඒ අකුසල් සිත අඳුන ගන්න හිතරත් ගහන තැනක් මම මේ කියන්නේ. දැන් ඔබලා හිතන්නේ හැම වෙලාවෙම මම අකුසල් සිතක් අඳුන ගන්න දැන් මම බලාගෙන ඉන්නවා කියලා. ඉතින් ඒ බලාගෙන ඉන්න හිතරත් ගහන තැනක් මම මේ කියන්නේ. බලාගෙන ඉන්නත් ඕනේ හිත කියන්නේ නේ. අඳුනගන්නේ හිත කියනකොට. එහෙමනම් ඔන්න ඔය තැන් චුට්ටක් කල්පනාවෙන් ඉන්න. උතනද මේ එහෙම නැත්තම් ඔබලට වැඩෙන්නේ සතර ඉර්ධිපාද වෙනකොට සතර අගතිය. ඒ දෙකම පටන් ගන්න ඡන්දයෙන් නේද? ඡන්දා දෝසා බය මොහ කියන සතර අගතිය. ඡන්ද චිත්ත වීර්ය විමර්ශන කියන සතර ඉර්ධිපාද. ඒතර දැන් අපි ඉර්ධිපාද වඩන්න ඕනේ තැන අපිට වැඩෙන්නේ අගතිය. මොකද දෙකම ඡන්දයෙන් පටන් ගන්න. හරිද? ඒක නිසා දැන් මම මේ හිත අඳුන ගන්න ඕනේ කියන කැමැත්ත ඒවත් ඡන්දේ නිසා මම දැන් බලාගෙන ඉන්නේ නැති මට මිස් වෙනවා. මේ මිස් වුණාම මට වැඩෙන්නේ දේශි. ඉතින් බරක් නම් ගැටීමක් නම් ඒතර මතක තියාගන්න. දෝසා. අනේ එහෙනම් මට නිවන නැති වේද කියන බය ඇති වෙන්නේ නැද්ද? බය. ඒතර මේ දෙක සකස් වෙන්නේ මොකක් නිසාද? මොහොත නිසා. ඒතර දැන් ධර්මයේ නාමයෙන් මම වඩන්නේ මොකද්ද එතකොට? සතර අගතිය තුනේ. ඔන්න ওই තැන් දෙක මතක තියාගන්න. නැවත අපි වඩන්න ඕනේ. ඒ මොහොතේම ඔබ දැක්කොත් එතකොට මට ඒක මට ඕන විදිහට මේ හිත අඳුර ගන්න බෑ නෑ බෑ. එහෙනම් මේකත් අනාත්මයි කියලා දැකපු ගමන් මොකද වෙන්නේ? අන්න 이르දිපාදයක් එතන මතුවෙනවා. සතර අගතිය තුලම ඔබ 이르දිපාදයක් වඩා ගත්තා. එහෙනම් ඔබලට මේ බුද්ධ ශාසනය හම්බෙලා තියෙන පුතේ මේ 이르දිපාත වඩලා. එහෙනම් ප්‍රාතිහාර්ය පාන පින්නම් පාන. මොකද ඔබ සීල දෙනා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දරුවෝනේ නේ. අපි ඔබ සීල දෙනා ඉතින් අපිට ආයිති තියෙනවා. ඒ නිසා බය වෙන්න එපා. බය වෙන්න එපා. ඉතින් කොයිම වෙලාවකත් ධර්මයේ නාමයෙන් හෝ ප්‍රතිපදාවේ නාමයෙන් අපේ හිත තුළ බරක් එහෙම නැත්නම් පීඩාවක් සකස් වෙන්න බෑ. පීඩනයක් ඇති වෙන්න බෑ. ආතතියක් ඇති වෙන්න බෑ. ඒ ඇති වුණේ අකුසලයක්. එහෙමනම් එතන තියෙන අගතිය. ඒ වෙලාවෙම මේක සංගාල මාරු කරගන්න. එතකොට ඒක ඉර්ධිපාදයක් වඩ පත් වෙන එක මාරු කරන්න වෙන්නේ අපිට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන්ම තමයි. මොකද ඒ තුනෙන් තමයි අපතේ මේ අවිද්‍යාව කෙලින්ම සිඳලා දාන්නේ. අවිද්‍යාව සිඳින්නේ මොකද මේ සියල්ලටම පංච උපාදානස්කන්ධයට හේතුව මොකද්ද? හරි. ඔබට උපාදාන වෙන එක වළක්වන්න බෑ. දැන් හොඳට මතක තියාගන්න උපාදාන වෙන එක වළක්වන්න බෑ. ඒක ගන්නකො මේ ගල කවුරුත් හිතනවාද ගෙදර අරන් යන්න? මේ ගලට ඔබ විශේෂයෙන් කැමතිද? එහෙම දෙයක් නැහැ නේ. නමුත් මේ ගල දකිද්දී ඔබට සකස් වුණේ පංච උපාදානස්කන්ධයද පංචස්කන්ධයද?
එතකොට ඔබට මේ ගල දකින්න එක වළක්වන්න පුළුවන් වුණා. එහෙම නැත්නම් මේ ගල දකිද්දී ඔබට සකස් වෙච්ච පංච උපාදානස්කන්ධය ඔබට නවත්තන්න පුළුවන්. පැහැදිලිද මම කියන්නේ? එතකොට කොයිතරම් සියුම් ලෙසද මේ උපාදානය සකස් වෙන්නේ? කොයිතරම් සියුම් ලෙස? මේ ගලේ කොතනද දැක්කේ හා ඔබ? මේ ගල දැක්කා කියලා කියන්නේ ගලේ කොතනද දැක්කේ? එක තැනක් කියන්නේ බෑ. දැන් කොයි ගොඩක්. ඔව් මොනවද කියන්නකෝ මට. නෑ ධාතුව නෙමෙයි මං අහන්නේ. මේ ගල දැක්කා කියන සරල දෙයක්. දැන් මේ ගල දකින්න පුතේ මේ ගලේ මොනවද ඔබට දකින්න ඕනේ? මොනවද දකින්න ඕනේ? මොන රූපේද ඔබ රූපේ කියලා කියන්නේ? කොතන ටික? කොයි කැලේද? නෑ උච්චර ගැඹුරට යන්න එපා. මේ රූපයක් කියලා කියන්නේ ඔබ කොතනද? කොයි කැලේද ඔබ රූපේ කියන්නේ? මේ කොටසමද? මේ කොටසම. ආයේ කොටස තුලම ඔබ බලන්නකෝ තවත් මොනතරම් රූප තියෙනවද කියලා. හා මොනතරම් වෙනස් රූප තියෙනවද කියලා බලන්න. රූප ස්කන්ධය. මේ ගල කියලා කිව්වට තවත් හිත සියුම් කරන්න සියුම් කළා ගන්න පුළුවන් සියුම්ම රූප කලාපයට ගන්න බෑ. මම මේ කතා කරන දේ හැමෝටම තේරෙනවද? මේ වචන තේරෙනවනේ? දන්නවනේ නේ? හරි. මට කියන්න බෑ මේ ඔබට පේන සියුම්ම රූප කලාපය දක්වා මේ රූපය කියන එක මේ ගල කියලා එක රූපයක් හැටියට ඔබ ගත්තනේ. නමුත් මම ඔබට කියනවා දැන් මේ ගල තුලම තියෙන වෙනස් රූප දකින්න කියලා. අතිශයම සියුම් ලෙස දකින්න ගන්න. පේනවද වෙනස්කම්? පැහැදිලිද? මොනතරම් සියුම් ලෙස තියනවද? පික්සල් වගේ නේ. ඉන්දිකටු තුඩක් තරම් සියුම් ලෙස තියනව නේද? එහෙනම් ඉන්දිකටු තුඩක් එහෙන තරම් සියුම් රූප කලාපයක් ගන්න නම් බලන්න රූප කලාව මොනතරම් තියනවද කියලා. මොනතරම් වෙනස්ද කියලා මේ සුදු පාටක් තියනවද? උණු පාටක් තියනවද? මොනතරම් වෙනස්කම් මෙතන තියනවද? අපි ගලක් කියලා කිව්වට නේ. එහෙනම් මේ සියල්ලම දකින්න ඕනේද නැද්ද? එහෙනම් ඒක දකින්නේ එක සැරේ මේ සියල්ලම ගුලියක් හැටියට දකින්නවද නැත්නම් අර චුටි කලාපයක් ගන්න වෙන් වශයෙන් දකින්නද? හරි. එහෙමනම් දැන් ඔතන එහෙනම් ඔතන චුටි රූප කලාප හැටියට මේ ගල කියන රූපේ තියෙන්නේ නේ. එතකොට මේ සෑම දශමයක්ම මම හිතේ මම දැක්කා කියලා කියන නම් ස්පර්ශ වෙන්න ඕනේද නැද්ද? හරි. ස්පර්ශ වෙන්න ඕනේ. ඒතර ස්පර්ශ වෙනවා කියලා කියන්නේ මොකද්ද වෙන්නේ එතන? ස්පර්ශය නිසා විඳීමක් ඇති වෙනවද නැද්ද? සංඥාවක් එතන ඇති වෙන්න ඕනේද නැද්ද? චේතනාවක් එතන ඇති වෙන්න ඕනේද නැද්ද? මානසිකාරයක් එතන ඇති වෙන්න ඕනේද නැද්ද? එහෙනම් පස්ස වේදනා සංඥා චේතනා මානසිකාර කියන මේ පහම අර චූටි දශමයක් පාසා ඇති වෙන්න ඕනේ නේද? පැහැදිලිද? එහෙනම් එතන සකස් වෙන්නේ මොනවද? නාම ධර්ම පහ. එහෙනම් මේ නාම ධර්ම සකස් වෙන්නේ මොනතරම් සියුම් ලෙසද කියලා දැන් ඔබට පේනවනේ. එහෙනම් ඒ තරම් සියුම් ලෙස නාම ධර්ම සකස් වෙන්නේ ඒ තරම් සියුම් වූ රූපයක් එතන තියෙන නිසානේ. එහෙනම් මෙතන මොකක්ද උනේ? වෙනස් රූප නිසා වෙනස් නාම ධර්ම සකස් වෙනවා. එහෙනම් මොනතරම් වේගෙන් මේ නාම රූප සකස් වෙනවද කියලා දැන් තේරෙනවද? එහෙනම් මේ මුළු ගලම ඔබ දැක්කා කියලා කියන්නේ මම පුතේ. එතන නාම රූප වෙනස් වෙන නිසා නේද ඔබට මේ ගල දකින්න පුළුවන් වෙලාද? රූපේ වෙනස් වෙද්දී විඳීම වෙනස් වෙනවා. හඳුනා ගැනීම වෙනස් වෙනවා. චේතනාව වෙනස් වෙනවා. මනස්කාරය වෙනස් වෙනවා. මොකද මේ ගලේ හැමතැනම එක වගේ නෙමෙයි. දැන් පැහැදිලිද? එහෙනම් මේ නාම රූප සකස් වෙන එක ඔබට වළක්වන්න පුළුවන්. එහෙනම් ඔබ මේ ගල දැක්කා කියලා කියන්නේ නාම රූප අනිත්‍යයි කියන එක නෙමෙයිද? ඒ රූපේ වෙනස් වෙද්දී නාම ධර්ම. එහෙනම් ඔබ ඉස්ලාමයේ ධර්මයේමයි පුතේ ඉස්ලාම තේරුම් ගන්න තැන මෙන්න මේ නාම රූපයන්ගේ අනිත්‍ය ස්වභාවය. ඒක කියන්නේ නාම රූප පරිච්ඡේද ඥානික නාම රූප වෙන් කළ දකින්න. පැහැදිලිද? එහෙනම් දැන් ඔබ දැක්කේ මොකද්ද මේ? නාම රූපයන්ගේ වෙනස් වීම මේවත් අනිත්‍ය. කෙනෙක් සෝවාන් වෙද්දී දකින්න ඕන ඕක. මේ නාම රූප අනිත්‍යයි කියලා එයා දකින්න. හරිද? එතන නාම රූප අනිත්‍යයි නම් නාම රූප නිසා සකස් වෙන්නේ මොකද්ද? විඥානයක්ද නැද්ද? එහෙනම් අනිත්‍ය වූ නාම රූප නිසා සකස් වෙන විඥානයක් තියෙනවා ඒක නිට්ටය වෙන්න පුළුවන්ද? අනිත්‍යයි. එවනේ. එහෙමනම් දැන් බලන්න. රූපේ වෙනස් වෙනවා.
විඳීම වෙනස් වෙනවා, හඳුනා ගැනීම වෙනස් වෙනවා, චේතනාව වෙනස් වෙනවා, විඥානය වෙනස් වෙනවා. එහෙනම් ඔබ මේ රූපේ මේ ගල දැක්කා කියලා කියන්නේ මොකක්ද? රූප වේදනා සංඥා සංකාර විඥාන අනිත්‍ය වුණා කියන එකයි නේද? බැරි වෙලා මේ පංච උපාදානස්කන්ධේ එහෙම නැත්නම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන නිත්‍ය වුණා නම් මේ ගලක් දකින්නවා කියන එක සිද්ධ වෙන්න පුළුවන්ද? එහෙනම් ඔන්න ඔය විදිහට ඔබ දකින්න ඕනේ මම හිතේ මේ පංච උපාදානස්කන්ධය මොනතරම් සියුම් ලෙසද මෙතන සකස් වෙන්නේ කියලා. එහෙනම් ඒ දශමයක් පාසා පික්සල් එකක් පාසා මේ පංච උපාදානස්කන්ධය සකස් වෙනකොට ඔබට වළක්වන්න පුළුවන්. එහෙනම් එතන උපාදානය සකස් වෙලා නේද තියෙන්නේ? එහෙනම් ඇයි මේ උපාදානය සකස් වෙන්නේ? දැන් පටිච්චසමුප්පාද ගන්නකො. ඇයි උපාදානය සකස් වෙන්නේ? පටිච්චසමුප්පාද ගන්නකො. තණ්හා පත්‍ය උපාදාන නේ. එහෙනම් උපාදානය සකස් වෙන්නේ තණ්හාව නිසා. තණ්හා සකස් වෙන්නේ මොකක් නිසාද? භවය නිසා නෙමෙයි. වේදනාව නිසා. වේදනාව සකස් වෙන්නේ මොකක්ද? ස්පර්ශය සකස් වෙන්නේ මොකක්ද? සලආයතන සකස් වෙන්නේ මොකක් ප්‍රත්‍ය කරගෙන? නාම රූප සකස් වෙන්නේ මොකක් ප්‍රත්‍ය කරගෙන? විඥානය සකස් වෙන්නේ මොකක් ප්‍රත්‍ය කරගෙන? සංස්කාර සකස් වෙන්නේ මොකක් මුල් කරගෙන? එහෙනම් එතන තමයි මුල් තැන නේ. එහෙනම් දැන් උපාදානය සකස් වෙන්නේ මොකක් නිසාද? එහෙනම් මට දැන් අර නාම රූප කියන තැන වළක්වන්නත් බෑ. උපාදානය සකස් වෙන එක වළක්වන්නත් බෑ. එහෙනම් මට නවත්තන්න ඕනේ මොකද්ද? අවිද්‍යාව. මම නැති කරගත්තොත් එතනින් එහාට මට උපාදානය සකස් වෙයිද? එහෙමනම් දැන් අවිද්‍යාව නැති වෙන විදිහටයි මම පුතේ අපි මේ දේ කරන්න පටන් ගන්න. නේද? බුද්ධ ශාසනයක හරිය තියෙන උතන. බුද්ධ ශාසනයක ඔබලා අපි ඉපදුනේ මේ අවිද්‍යාව නැති කරගන්න. මොකද ඕනතරම් ඔය තාපසූරු හිටිය අහසින් යන්න පුළුවන් නේද? ඒතකොට අහසින් යන්න පුළුවන්ද මේ නීවරණ තියාගෙන? බෑ. නේද? ඒතකොට ඒගලන්ටත් එහෙනම් කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුට විචිකිච්ඡා කියනවා සංසිඳෙන්න ඕන. නමුත් අවිද්‍යාව නැති වුණාද? අන්න ඒ නිසා ඒගොල්ලෝ තාම සසරේනේ. එහෙනම් ඔබලා අපි සියලු දෙනාටත් උනේ ඔය දෙයම. එහෙනම් අපිම අපිට මේ සැරේ කරන්න ඕනේ මොකද්ද? මේ අවිද්‍යාව නැති වෙන විදිහට අනුගමනය කරන්න ඕනේ මේ ක්‍රමවේදය. එහෙනම් අවිද්‍යාව කියන්නේ මොකක්ද කියලා? මගේ නොදැනීම නේ. මගේ නොදැනීම. ඒතර එහෙමනම් කවුද දන්නේ? බුදුහාමුදුරුවෝ. එහෙනම් මම සූදානම් වෙන්න ඕනේ මම පුතේ. මොන හිතක් සකස් වුණාත් ඒ හිත අවිද්‍යාව සහගතයි කියලා පිළිගන්න පුළුවන්. ඒක පිළිගන්නවද? පිළිගන්න. එහෙනම් මම මොකද්ද කරන්න ඕනේ දැන්? සකස් වෙන ඕනම හිතක් අතහරින්න මම දැන් සූදානම් වෙනවා. අන්න ඒ මොහොතේම ඔබේ සක්කාය දිට්ඨිය දෙදරනවා. තේරුණාද? ඒ කියන්නේ මං කැමති විදිය මට හිතෙන විදිය ඔබ අතහරින්න පටන් ගන්නවා. මේ ආරයන්වංශ කෙනෙක් බිහි වෙන හැටි මේ. ඊට පස්සේ මොකද්ද කරන්නේ? මට නැති දේ මොකද්ද මට නැති විද්‍යාව මට නැහැ. එහෙනම් ඒ භාගතුන් වංශගේ අවබෝධය මම කුලියට ගන්න ඕනේ. රහතන් වංශගේ අවබෝධය මම කුලියට ගන්න ඕනේ. රහතන් වංශ කෙනෙක් හිතන විදිහට හිතන්න ඕනේ. නේද? සම්මාදිට්ඨිය තියෙන එතන නේද? විද්‍යාව තියෙන එතන නේද? එහෙනම් මගේ හිත මං අතහැරලා භාගතුන් වංශගේ අවබෝධය මං ගලප ගන්න සූදානම්. එතන මොකද වෙන්නේ? සක්කාය දිට්ඨිය අයින් වෙනවා සම්මාදිට්ඨිය දේශනා කරලා ඒ මොහොතේම ඔබ ආර්යයන් වහන්සේ කෙනෙක් වටපත් වෙනවා. දැන් සෝවාන් මාර්ගයේ ඉන්නේ නැද්ද? අනේ එක හිතක් අතහැර උපමනින් කෙනෙක් ආර්යයන් වහන්සේ කෙනෙක් වටපත් වෙනවා. එයා මේ ලෝකයේ කියන කුලකේ නෙමෙයි ඉන්නේ පුතේ. ලෝකේ ඉක්මවාගේ දර්ශනයකින් දැන් එයා ලෝකෙ දිහා බලන්නේ. ඔය සකස් වෙන ඕනම හිතක් දුකයි කියලා දැන් දැකලා ඉවරයි. සකස් වෙන ඕනම හිතක් අවිද්‍යාව සහගතයි කියලා දැන් දන්නවා. සකස් වෙන ඕනම හිතක් තුළ පංච උපාදානස්කන්ධය සකස් වෙන කියලා දන්නවා. දැන් එයාට ඕනේ මොකද්ද? මේ ලෝකෙන් නිදහස් වෙන්න. මේ පංච උපාදානස්කන්ධය කියන මේ දුක කියන වැඩ පිළිවෙල නිදහස් වෙන්න. ඒකෙන් සෑ දෙපාරක් හිතන්නේ නැහැ. එයා හදවතින්ම සූදානම්. එයා දුකට අකමැති නිසා එයා බුදුරජාණන් වහන්සේගේ සැබෑම ශ්‍රාවක පුතෙක් නිසා දුවෙක් නිසා එයා සූදානම් පුතේ. මාව මෙච්චර කාලයක් සංසාරේ සැරිසරෝපේ ඒ හිත මගේ හිතට එරිය යුද්ධ වදින්න එයා සූදානම්. ඒ හිත අතාරිනවා. කොයි වේශයෙන් ආවත් මේ හිතේ අතාරිනවා. මේ දේ ඔබලා කරන්න දක්ෂ නම් ඔබට නිවන වැඩි ඈත කරන්න නැහැ පුතේ. එහෙම ඒ ආකාරයට හිත
එක රැයක් තුලදී අතහැරපු 12000 ස්වාමීන් වහන්සේලා වැඩ හිටපු තැනක්. එක රැයක් කෑමෙන් ස්වාමීන් වහන්සේලා 12000ක් මහරහතන් වහන්සේලා බවට පත් වෙච්ච තැනක් ඒක. එහෙමයි. එන එක ඔප්පු වෙලා තියෙනවා. ඒක කරන්න පුළුවන් කියලා නේ. ඒක කවුද කරේ? ඔබලා අපි වගේම පිටිස් නේ. ඒ ඔබලටත් පින් තියෙනවා. උන්වහන්සේටත් පින් තිබුණා. අපිටත් පින් තියෙනවා. අවශ්‍යලා තියෙන උත්සාහය ඒ ගලපා ගැනීම පමණයි. ඉතින් දැන් මම ඔබට කියපු දේ තේරෙනවද? දැන් මෙතන නාම රූප සකස් වෙන හැටි දැක්කද? ඔන්නෝක උතර මතක තියාගන්න. එහෙනම් යමක් දැක්කොත් යමක් ඇහුනොත් එතන සකස් වෙන්නේ මොකක්ද? මේ නාම රූපයන්ගේ අනිත්‍ය ස්වභාවය. ඉතින් මේ නාම රූප අනිත්‍ය නිසා මොකද වෙන්නේ? විඥානේ අනිත්‍ය වෙනවානේ. එතකොට මේ නාම රූප සකස් වෙද්දී මේ නාම රූපය තුළ විඥාන නැද්ද? හයි. බලන්න. විඳීම තුළ හඳුනා ගැනීම තුළ මේ චේතනාව තුළ විඥානේ බැහැගෙන ඉන්න ඕන පුතේ. නැත්තම් මේක අඳුන ගන්න බෑනේ. නේද? වෙන්ගෙන් වශයෙන් දැක ගන්න බෑ. මෙතන සුදු පාට ඩොට් එකක්, මෙතන අලු පාට ඩොට් එකක් කියලා වෙන්ගෙන් වශයෙන් දැන ගන්න පුළුවන්. විශේෂයෙන් දැන ගැනීමවත් විඥානේ එතන තියෙන්න ඕනේ. එහෙනම් බලන්න නාම රූප කියන තැන මෙතන විඥානේ නිසාමයි නාම රූප සකස් වෙන්නේ. හොඳද? ඊට පස්සේ නාම රූප නිසා මොකද වෙන්නේ? නැවත විඥානයක් සකස් කළ කියන මේක ලස්සන ගල් වෙනක්. හොඳද? මේක ගහක් කියන ප්‍රස්තුතිය ඔබට සම්පූර්ණ කරලා දෙනවා. නමුත් ඒවා වෙන්වෙන් වශයෙන් දැනගත්තේ අර නාම රූපයන්ගේ අනිත්‍යභාවය නිසා. පැහැදිලිද? හොඳයි. ඔන්න ඔය තැන උත්තර මතක තියාගන්න. ඔක අමතක කරන්න බෑ. කෙනෙක් සෝවාන් වෙන තැන. හොඳද? ඔය පංච උපාදානස්කන්ධේ නේද දැන් එන දැක්කේ ඔබ අනිත්‍යය කියලා. හරි. ඉතින් එහෙමනම් දැන් සූදානම්ෙන් එන්න සකස් වෙන හිත් දිහා බලාගෙන ඉන්න. අපේ සකස් වෙන නම් හිත් සකස් වෙන තුනයි. ලෝභ, ද්වේෂ, මෝහ. ඔබට කියන්න පුළුවන් සැපයි කියලා කියන්නත් පුළුවන්, දුක කියලා කියන්නත් පුළුවන්, උපේක්ෂාව කියන්නත් පුළුවන්. ඇලීම ගැටීම මුලාවීම කියලා කියන්නත් පුළුවන් නේ. එතකොට යම් මොහොතක ඔබේ හිත ඇලුනොත් දකින්න මම ඇලුනා කියලා. ඊට පස්සේ නුවණින් මෙනෙහි කරන්න ඇයි මම ඇලුනේ කියලා. එතෙන්දී ඔබට තේරෙනවා ඔබ ඇලුනේ මගේ හිත සැපයි කියලා කියපු නිසා. ඉතින් මගේ හිත කියපු විදිහ පුතේ. නමුත් බුදුරජාණන් වහන්සේ කියන්නේ මොකක්ද කියලා? දුකයි සැපයි. එහෙනම් මම මොකද කරන්නේ? මගේ හිත පිළිගන්නවද බුදුරජාණන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේගේ අවබෝධය? භාග්‍යවතුන් වහන්සේගේ අවබෝධය පිළිගන්නවා. එහෙනම් මගේ හිත සැපයි කියද්දී නෑ ඔබ දුකයි කියලා කියන්න පුළුවන්කම. මගේ හිත අතහැරලා භාග්‍යවතුන් වහන්සේගේ අවබෝධයෙන් කල්ප ගන්න. මෙතන දැන් ආරයන් වහන්සේ කෙනෙක් බිහි වෙන තැන. එපමණකින් කෙනෙක් ආර්ය බවට පත් වෙනවා. ඉතින් ඊට පස්සේ ද්වේෂය ඇති වෙනවා, ගැටීමක් ඇති වෙනවා, පීඩනයක්, අසහනයක්, ආතතියක්, කලකිරීමක්. ඕන දෙයක් තුළ තියෙන මොකද? ද්වේෂය, ගැටීම නේ. සුසුමක් කෙල්ලනත් එතන තියෙන ගැටීම. ටංගාලා දකින්න අර මං ගැටුණා කියලා. ඊට පස්සේ නුවණින් මෙනෙහි කරන්න. නිකන් හිතා ගියොත් ඇයි මං ගැටුනේ කියලා එන්නේ අනාර මනුස්සයා බැනපු නිසා යාවමයි කොහොමත් එහෙමයි ඉස්සරත් එහෙමයි මට මෙහෙමයි කරේ කියලා. එතන නුවණ නැහැ. එතන සතිය නැහැ. එතන මුට්ට සතිය තියෙනවා. සම්පජානේ නැහැ. අසම්පජානේ තියෙනවා. යෝනිසෝ මානසිකාරය නැහැ. එතන අයෝනිසෝ මානසිකාරය තියෙනවා. එහෙනම් දැන් ඔබ හිතන්න ඕනේ මොකද්ද? මට සිද්ධ වෙන දේ මිසක් බාහිර දේ නෙමෙයි දැන් මම මෙතෙන්දී අරමුණු කරන්නේ. මා තුල සිද්ධ වෙන දේ. මොකද ඇයි මම ගැටුනේ කියලා නුවණින් මෙනෙහි කරලා තේරෙනවා. මට ඕන විදියට මේ පුජ්‍යලය හෝ මේදී පවත්වා ගන්න හැදුවා. ඒකේදී නැති නිසා මම ගැටුනේ කියලා. එහෙනම් මේක බාහිර ප්‍රශ්නයක් නෙමෙයි මයි පුතේ. මේ අත්ත මෙහෙම ඇදේට ගියා කියන එක ගැන මට මොකද? ඉතින් යම් කිසි කෙනෙක් ඇදේට කතා කරනවා නම් ඒක එයාගේ ස්වභාවය. හරියට අර ගහේ අත්ත වගේ. නමුත් ඒ ගහේ අත්ත ඇදේට ගිහිල්ලා තියනවා කියලා හිතා ඉඳලා මං අපායට යනවා ඒක මොනතර අපරාධයක්ද? ඉතින් ඔබට එනම් පුළුවන් වෙනුනේ අර ගහේ ඇද වෙච්ච අත්තයි අර බාහිර පුජ්‍යලයි දෙන්නම එක විදිහට දකින්න. අන්න දක්ෂේ. එහෙනම් හැම වෙලාවෙම ඒ ඇද වෙච්ච දෙයක් නිසා බලන්න අපි අපායක් නිර්මාණය කරගන්නවා. ඒක ලෝක ස්වභාවය. අර ගහේ තියෙන අර ස්වභාවය අපි කියනවා ඒක හරි විසිතුරුයි කියලා. නමුත් ওই විදිහට මිනිස්සෙක්ගේ ඇඟේ තිබුණොත් එහෙම අපි හරි පිළිකුල් කරાવીනේ. තැන් වල ගිඩි ඉඩියලා බානවා නේ. ඔය ගහ. නමුත් අපි කියන එක හරි විසිතුරුයි කියන එක. අපිට පුළුවන් යන්න ඕනේ ඒ දෙයි අර මනුස්ස ස්වභාවය දෙකම එකයි කියලා ගලප ගන්න. ඒක මෙහෙමයි කරන්න ඕනේ. ඇත්තටමයි පුතේ අපිට තරහ කරන උසුළු ස්වභාවයක් හරි
ගැටීමක් හරි ඇති වුණා නම් ඇති වුණේ අපේ ආත්ම සංඥා නිසා. ඒ කියන්නේ අපි උපකල්පනයක් දාගෙන තිබුණා කලින් සිතුවිල්ලක් මේ දේ මේ විදිහට විය යුතුයි. ඒක මගේ බලාපොරොත්තුව. ඒතර මගේ අපේක්ෂාව බිඳ වැටිච්ච නිසා මට තරහයි. එක්ක මෙයා මං කියන විදිහට ඉන්නවා. එමනේ මේ දේ මෙතනම තියෙන්න ඕනේ. මං කැමති විදිහට තියෙන්න ඕනේ. ඒතර හැම වෙලාවෙම මතක තියාගන්න මම කැමති විදිහට මේ ලෝකේ තියනවා නම් ඒක ට්‍රැප් එකක් ඒක උගුලක්. එහෙම. ඒතර මතක තියාගන්න එතන ඔබ හිර ඔබ මේ ලෝකේ හිර කරන තැන. ඒක නිසා මම කැමති විදිහට යමක් තියනවා නම් ඒක ගැන බය වෙන්න. හරි. ඒකට බය වෙන්න. ලෝකේ කැමති දේවල් නිර්මාණය කරගන්න එපා. ලෝකේ පවතින ස්වභාවයක් පමණයි. ඒ ස්වභාවය කියන්නේ වෙනස් වීමක්. ඒ වෙනස් වීම නිරන්තරයෙන්ම ඔබට දුක ගෙනත් දෙනවා. ඒක නිසා ඒක ගැන බලාපොරොත්තු තියාගන්න එපා. අපේක්ෂා තියාගන්න එපා. මොකද ඒවා වෙනස් වෙද්දී ඊට පස්සේ ඔබට ලොකු ගැටලු මතුවෙනවා. ඒක නිසා ඒ ආර්ය දර්ශනයකින් ඔබ සමන්විත වෙලා මේ ලෝකෙ දිහා බලන්න පටන් ගන්න කොහොමද? මම මේ ලෝකෙ කිසිම දෙයක් ගැන බලාපොරොත්තු තියාගන්නේ නැහැ. මේ ලෝකෙ තියෙන හුදු වෙනස් වීමක් පමණයි. එහෙනම් වෙනස් වෙන දෙයක් ගැන මම මොනවද බලාපොරොත්තු තියාගන්න. මොන බලාපොරොත්තු තියාගන්නද එහෙනම්? ඔබ හිතන්න මේ සියල්ලම මගේ වසනේ නැහැ කියලා හිතන්න ගන්න. එන අනාත්මයි කියලා. එහෙනම් ඔබට ද්වේෂය ඇති වෙච්ච ගමන් ඔබ අනාත්ම සංඥාවෙන් ගන්නවා. ඒතර මොකද වෙන්නේ? අන කෙලෙස් කෙලීම ප්‍රහාණය වෙන විදිහට වදිනවා. අර බේස් එක දැන් හිතට පිටින්න තියෙන බේස් එකම නැති කරන්නේ. හැම වෙලාවෙම. ලෝභය කියන හිතට ගැහුවොත්, සැප කියන හිතට ගැහුවොත්, ඒවත් ඇලීමට ගැහුවොත් දුකයි කියලා. මේ බුදුරජාණන් වහන්සේගේ දර්ශනය දැන් ඒකෙන් ගන්න. ඒතර මේ බේස් එක නෑ දැන් ෆවුන්ඩේෂන් එක නෑ යට. පිටින්න තැනක් නෑ. ඊට පස්සේ ද්වේෂයට අනාත්ම සංඥාවෙන් ගහදින හිතට පිටින්න තැනක් නෑ. ඊට පස්සේ ඔය හිත වැටෙන්නේ මොකේද? උපේක්ෂාව. ඊට පස්සේ ඔබ එතනදී දකින්න මේ වෙලාවේ මගේ හිතේ මොනවද තියෙන්නේ කියලා දකින්න. මේක ඇලීමක්ද ගැටීමක්ද කියලා දකින්න. එතනදී ඔබට තේරෙයි මේක ඇලීමක් දන්නේ නැහැ මේක ගැටීමක් දන්නේ මම හොයා ගන්නත් බෑ වගේ තත්ත්වයක් තියෙනවා නම් මත තියන්න එතන උපේක්ෂාව තියෙනවා. එහෙම නැත්නම් තීන මිද්ද අවස්ථාව පොඩි කම්මැලි ස්වභාවයක් එනවනේ. මොකද හොඳට ඔබේ හිත යමකට ඇලිලා තියෙනවා නම් ඒක ගැටලා ලොකු දුකක් තියෙනවා නම් එතන කම්මැලිකමක් ඉන්නේ නැහැ පුතේ. එතන ක්‍රියාත්මක ස්වභාවයක් එතන තියෙන හොඳට මතක් කරගන්න. හොඳ සැපයක් ඇති වෙච්ච වෙලාවක ඔබ නිදිමතක් එයිද? ලොකු දුකක් තරහක් තියෙන වෙලාවක නිදිමතක් එයිද? නෑ. එහෙනම් අර අපි කියන්නේ මේ බෝරින් කියන්නේ නිකන් අර වෙනසක් හොයන්නේ අපේ ජීවිතේ. යම් කිසි අවස්ථාවක ඒ මොකද? අන්න හිත උපේක්ෂාව තියෙන. එතකොට අපි බෝරින් කියලා මොකද කරන්නේ? නැවත අපි ඇලෙන්න දෙයක් හොයනවා. එක්ක ආයේ ගැටෙන්න තැනක් හොයනවා. නමුත් මෙන්න ඔබ අඳුන ගන්න ඒක සුන්දර තැනක් මේ ධර්ම මාර්ගයේ. ඒක තමයි උපේක්ෂාව. උපේක්ෂා ස්වභාවය කියලා දකින්න. ඒක සාමාන්‍ය ලේසියෙන් කෙනෙකුට අල්ලන්න බැරි තැනක්. ඒ හිතට හැම වෙලාවෙම අපි අහු වෙනවා. ඒ කියන්නේ ඒක තුළ ඔහේ යනවා ඒක හිම නින්දට යන්න පුළුවන්. නමුත් ඒක සුන්දරම තැනක්. එහෙනම් ඒ වෙලාව ඔබ දකින්න මේ වෙලාවේ මගේ හිතේ ඇලීමක් නැහැ, ගැටීමක් නැහැ. හැබැයි මම rahat වෙලා නැහැ. එහෙනම් මගේද මම මේ ස්වභාවය මම සතුටින් පිළිගන්න බෑ. මොකද මේ හිත වෙනස් වෙනවා. අරමුණක් නැවත ආපු ගමන් එක්ක ඇලෙනවා එක්ක ගැටෙනවා. එහෙනම් මේකත් අනිත්‍යයි කියලා ගහනවා. එතකොට මේ ලෝකේ කරන්න පුළුවන් හොඳම දේ කළා මේ හිත වලට. මොකද්ද? සැපේට දුකයි කියලා ගැහුවා. ද්වේෂයට අනාත්මයි කියලා කියනවා. මෝහයට උපේක්ෂාවට අනිත්‍යයි. ඒතර අනිත්‍ය දුක් අනාත්මගේ ත්‍රිලක්ෂණය ලෝභ ද්වේෂ මෝහයට ඔබ ගලපගත්තා. මොනවා වෙන්නද ඉතින්? දැන් අපේ හිත පිරලා තියෙන මොකේද? කාම ලෝකේ. එහෙම නේද? හරි. එතකොට මේ විදිහට අපි මේ හිත වලට ගගහයද්දි දැන් එතකොට අපි ලෝභය හෝ ද්වේෂය හෝ මොහේ සකස් වෙනවනේ කාමයන් ඇසුරු කරගෙන නේද? එතකොට අපි දැන් මේ හිත වලට කොහොම ගගහයද්දිමයි පුතේ මේ හිතට දැන් පිහිටන්න තැනක් නැති විදිහ ඊට පස්සේ නගින්නේ මොකේද? රූපාරූප ලෝකදී කියන්නේ සමාධිය. යා අනිවාර්යෙන් නගිනවා. මොකද හිතේ ස්වභාවය. මොකද යාට පිහිටන්න තැනක් නැති. ඊට එතෙන්දිත් ඔබට සකස් වෙන මොකද? ලෝභ දේශ මොහොමයි පංච උපාදානස්කන්ධයක්මයි. එතනත් ඇලීම ගැටීම මුලාවෙමයි. ඒ සමාධිය තුලත් එහෙම නැද්ද? එතනත් උපේක්ෂාවක් නැද්ද? එතනත් ඇලීම නැද්ද? ගැටීම නැද්ද? ඇයි? අනාගාමී ඵලයෙන් එහාට සිඳින්න තියෙන සංයෝජන ටික මතකද? රූප රාග, අරූප රාග, මාන උද්දච්ච. එතන රූප රාග අරූප රාග කියන්නේ ලෝභය. මොකේද? සමාධිය කියන්නේ.
රූප රාග කියන්නේ ඔබලා දන්නවනේ මේ රූපේ කෙරේ ඇති කැමැත්ත නෙමෙයි. රූප රාග කියලා කියන්නේ සමාධිය. පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන වලට. අරූප රාග කියලා කියන්නේ සමාපatti හතර. හරිද? ආකාසනං ඡන්දන විඥාන ඡන්දන අකින්ච ඥාන නේව සංඥා නාසඤ්ඤා කියන ඒ හතරට. හරිද? එතන එහෙමනම් මේ ඒ නම් මොනවද මේ සමාධියද කියන නම් ටික. එහෙනම් රූප රාග අරූප රාග කියන්නේ ලෝභයට කියන නම. මානෝද්දච්ච කියන්නේ පාටිඝානුසය හේවත් ද්වේෂයට කියන නම. that's අවිද්‍යාව. මොහේ. එහෙනම් අනාගාමී ඵලෙන් එහාට සිඳින්න තියෙන්නේ මොනවද? ලෝභ ද්වේෂ මොහමයි. එහෙනම් ඔබ දැන් ඉඳලා ওই ලෝභ ද්වේෂ මොහ අඳුරගෙන ওই විදිහට ඔබ ගහ ගියොත් මම හිතුවේ ඔබ හිත සමාධියට නැගතන ඔබට ගහන්න තියෙන්නේ ওই විදිහටමයි. එතන ඒ සමාධියේ සම්මා සමාධිය නෙමෙයි නේද? එතන සමාධියට හිත නගිනවා කියන්නේ එන්නේ සම්මා සමාධියට නැත්නම් සාමාන්‍යයෙන් හිත විසිරෙන එක අයින් කරාම ඉන්න සමාධිය දෙතනින්. හිත විසිරෙන එක අයින් කරාම කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි පංචනේ වර්ණ දෙක. හරි. දැන් මම හිතුවේ මට හිතෙන විදිය වැරදි. භාගතුන් වහන්සේමයි දන්නේ කියලා පිළිගන්න එක මොකද්ද? සද්ධාහති තථාගතස්ස බෝධින් කියන්නේ මොකද්ද? සද්ධා. එතකොට මම හිතන විදිය සක්කාය දිට්ඨිය. මට හිතෙන විදිය. භාගතුන් වහන්සේ දකින විදිය සම්මා දිට්ඨිය නෙමෙයි. එතකොට මට හිතෙන විදිය අතහැරලා භාගතුන් වහන්සේ හිතෙන විදිය ගලපගත්ත කියන එතන සම්මා දිට්ඨියද නැද්ද? එතන ශ්‍රද්ධාව තියෙනවද නැද්ද? එතන මං හිතන දේ වැරදි කියලා බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගලපගන්න මට හිතෙන හිත අතාරින්න මොනතරම් වීර්යයක් එතන තියෙන්න ඕනේද? නැද්ද? එහෙනම් එතන වීර්යය වැඩෙනවද නැද්ද? සද්දා ඉන්ද්‍රිය ධර්මය පිහිටියා දැන් ඊට පස්සේ වීර්යය නේද? පිහිටියා නේද? ඔව්. එතකොට දැන් මයි පුතේ එතන බලන්න සිද්ධ වෙන දේ දැන් ලෝභය කියන්නේ කුසලයක්ද අකුසලයක්ද? එතන ඒ ලෝභය සකස් වෙච්ච ගමන් මං ඇලුනා කියලා දැකලා මේක දුක්ඛ සංඥාවෙන් ගහලා දාද්දි මොකද වෙන්නේ? උපන්න අකුසලේ ප්‍රහාණය වුණාද නැද්ද? උපන්න අකුසලේ ප්‍රහාණය වෙද්දී මෙතන නූපන් කුසලයක් ඉපදුනාද නැද්ද? ඒ වගේම මේ ඉපදුනා වූ අකුසලයේ තුලින් නැවත උපදින්න තිබිච්ච අකුසල ටික එතන උපදීද? නැහැ. ඒ වගේම මට ඒ ඉපදුනා වූ කුසලයේ තව තවත් වැඩි දියුණු වෙන්න හේතුවක් වෙනවද නැද්ද? එහෙනම් අයත් බලන්නකෝ. එක හිතක් අතාරෙද්දී අපිට සතර සම්‍යක් ප්‍රදාන වීර්යයෙන් වැඩිලාද නැද්ද? එහෙනම් මෙතන මේ ආරෂ්ඨාංගික මාර්ගයෙන් තොර දෙයක්ද අපි මේ කතා කරන්නේ? ඒකම. එහෙනම් මම මේ කතා කරන්නේ මම මේ ආරණාංශ කෙනෙක් බිහි වෙන ආකාරය කියලා මම කිව්වේ. ඉන්ද්‍රිය ධර්ම ටික උපද්දවා ගන්න. ඉන්ද්‍රිය ධර්ම. ඔබලට මෙච්චර කාල ශ්‍රද්ධාව තිබුණාට ඔබලා දැන හිටියේ නැහැ මොකද ශ්‍රද්ධාව ඉන්ද්‍රියක් බවට පත් කරගන්නේ කොහොමද කියලා. මොකටද ඔබට ඉන්ද්‍රියක් වෙන්න ඕනේ? දැන් ඔබලට ඉන්ද්‍රියන් තියෙනව නේද මොනවද? ඇහැ, කන, නාහය, දිව, ශරීරය. ඔය ඉන්ද්‍රියන් වලට බුදුරජාණන් වහන්සේ කියන්නේ ආයතන කියලා. ආරයන් වහන්සේලා කියන්නේ ආයතන කියලායි. ඔබට දුක පිණිස හේතු වෙන දුක නිෂ්පාදනය කරලා දෙන්න. ඕවා ඉන්ද්‍රියන් නෙමෙයි. ඔබලා ওই ඉන්ද්‍රියන් හැටියට භාවිතා කරන්න මොකටද? සාර්ථක දුක් විඳින්න. නේද? නැද්ද? ඔව්. නැවත දුක වගා කරගන්න. රස්සාවක් ගන්න වැඩි පඩියක් හම්බ ගන්න මොනවද? ඔය ඇහැ කන නාහය දිව ශරීරය මනස ඔය ටිකෙන් තමයි. ඒතර ඔබලා ඉන්ද්‍රියන් කියන දේවට රහතන් වහන්සේ ආර්යයන් වහන්සේලා කියන්නේ ආයතන කියලා. දුක නිෂ්පාදනය කියලා. ආර්යයන් වහන්සේලා ඉන්ද්‍රියන් කියලා කියනම ආයතේ ඔබට යමක් මේ තුන් ලෝකෙම නිදහස් වෙන දුකෙන් නිදහස් වෙන්න හේතුවෙනවා නම් ඉන්ද්‍රිය. ඒ ඉන්ද්‍රියන් පහක් තියෙනවා. ශ්‍රද්ධා, වීර්ය, සති, සමාධි. එතනම ආයතේ මේ දැන් අපි අර විදිහට හිතන්න ගත්තා. එතන ඉස්සරලාම ඔබට මෙච්චර කලක් සංසාරේ නොපීටපු ඉන්ද්‍රියක් ඔබට පීටන්න ගන්නවා. මොකද ශ්‍රද්ධා කියන ඉන්ද්‍රිය. මම වැරදි, මට හිතෙන විදිය වැරදි, භාගතුනාංශමයි දන්නේ. ශ්‍රද්ධා කියන ඉන්ද්‍රිය පීටනවා. ඊට පස්සේ යා වීර්යය කියන ඉන්ද්‍රිය පීටනවා කොහොමද? ඒ හිතෙන හිත අතහැරලා භාගතුනාංශය අවබෝධ කරගන්න. මේ විදිහට කර කර යද්දී ඔබේ නම මොකද? ලක්ෂ්මී. මේ විදිහට කර කර යද්දී මේ ඔබට අනුග්‍රහ පිණිස තුන්වෙනි ඉන්ද්‍රිය ධර්මයක් උපදිනවා සති කියන්නේ. හැබැයි සති කියලා කියන්නේ ඔබ නෙමෙයි ලක්ෂණ. හේතු නිසා සකස් වෙන්නේ. ශ්‍රද්ධාව හා වීර්ය නිසා උපදින දෙයක් තමයි සතිය කියන්නේ. ඒක සම්මා සතියම තමයි. ඒ විතරක් නෙමෙයි. මේ ශ්‍රද්ධාව වීර්ය ඔය විදිහට ගලපගෙන ඔබ කොහොම හරි ඔහම යද්දී ඔබ මේ සති කියන ඉන්ද්‍රිය උපද්දව ගත්තොත් ඔබ සෝවාන්. පැහැදිලිද මම කියන්නේ? ඒ කියන්නේ සති කියන ඉන්ද්‍රිය යම් කිසි මොහොතක ඔබ උපද්දව ගත්තොත් මානතේ. හොඳද? එතන ඉඳලා ඔබට විවෘත වෙන්නේ බොජ්ජංග ධර්ම. පටන් ගන්න සති කියන බොජ්ජංග. ඊට පස්සේ ධම්මවිචය.
දැන් ඔබ මෙච්චර කාල කරේ ඔබනේ දැන් මේ හිත අතහැර ගියේ දැන් සකස් වෙන හිත අනේ මේක ලෝභයද මේක ද්වේෂයද කියලා දැකලා මේක අනිත්‍යයි මේක දුකයි කීක ගහ ඔබනේ ගියේ. නමුත් මිස් වෙන ප්‍රමාණයත් වැඩිද? නමුත් මේ සති කියන ඉන්ද්‍රිය ඉපදුනාට පස්සේ ලක්ෂණය එක හිතක්වත් ඔබට මිස් වෙන්නේ නැහැ. ඒක මේ ලෝකේ තියෙන අద్භූත ධර්මතාවය. අර හේතු දෙක නිසා ඵලය හට ගන්නවා. හේතු දෙක නිසා සකස් වෙච්ච ඵලයක් තේරෙයි. ඔබ නෙමෙයි. ඒක මම කිව්වේ හේතු නිසා සකස් වෙච්ච දෙයක් මිසක් ඔබ නෙමෙයි. ශ්‍රද්ධාව හා වීරිය නිසා තමයි සතිය උපදින්නේ. ශ්‍රද්ධා වීරිය සතිය කියන තුන නිසා තමයි සමාධිය උපදින්නේ. ශ්‍රද්ධා වීරිය සති සමාධිය නිසා තමයි ප්‍රඥාව උපදින්නේ. ඒතර මේවා තමයි ඉන්ද්‍රිය ධර්ම. හොඳට මතක තියාගන්න. මේවා නැවත භාවිතා බහුලීකృత කරන්න මොකද මේවා තුල බල ධර්ම නිෂ්පාදනය වෙනවා. ඒ වෙන්නේ අර ඔක්කොම සිත අනිත්‍ය වශයෙන් දෙක යනවා. එහෙමමයි ඒකනේ ධම්ම විචය කියලා දෙවෙනි බොජ්ජංගේ දාන්නේ. ධම්ම විචය කියන්නේ මොකක්ද? මේක අනිත්‍යයි මේක දුකයි මේක අනාත්මයි කියන මේ සකස් වෙන ඕනම හිතක් ටක් ගාලා කැටගරයිස් කරනවා. මේ අපේම සති අපි තුලින්ම සකස් වෙන සති කියන ඉන්ද්‍රිය දැන් අපිට හිතන්න මොහොතක්වත් දෙන්නේ නැහැ. අපිට ස්වාධීන තීරණ ගන්න බෑ. හබරන පොළට වැටෙන වතුර වගේ මේ ලැබෙන ඕනම අරමුණක් එයා කඩලා විභජනය කරලා විශ්ලේෂණය කරලා මේක අනිත්‍යයි මේක දුකයි මේක අනාත්මයි කියන එයාම ගහලා දානවා. ඒක හරි සුන්දර දෙයක්. මේ බුදුරණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට මේ ලෝකෙම ඇත්තේ මේ අසරණ වෙන්නේ නැහැ කියලා කියන්නේ ඒකයි. අපි හිතන්නේ මේක අපි තනියෙන් කරන්න ඕන දෙයක් කියලා ලක්ෂණ. ඔබ මොනවද වෘත්තියෙන් කරන්නේ? දැන් නම් මොකද කරන්නේ ගෙදරින්. ඔව් මොනවද කලින් කරාද? ඔව් කලින් කරා. මොකද්ද? accounts. accountant කෙනෙක්. හරි. එතකොට මම පුතේ මේ accountant කෙනෙක් වෙන්න ඉගෙන ගත්තේ ඔබ තනියම නේද? ඔව්. එතකොට මේ වෘත්තිමය වශයෙන් ඔබේ යම් නිපුණතාවයක් තිබුණා නම් ඒකේ සාර්ථකත්වයේ තිබුණේ ඔබේ තනි හැකියාව මතම නේද? ඔව්. එතකොට පටන් ගත්තෙත් තනියම ඔබ අවසන් කරන්නෙත් තනියම. හැබැයි අවුරුදු 55 දී සියලු නිපුණතාවය මේ ලෝකයේ විශේෂම ප්‍රතික්ෂේප කරලා කියනවා දැන් ඇති පින්පඩියක් දෙනවා ඔබට ගෙදර ඉන්න කියලා. නෑ නැත්ත ඒක නේද? ඒ කියන්නේ ඔබේ සම්පූර්ණ හැකියාව. ඒ කියන්නේ ඔබ සම්පූර්ණයෙන්ම දැනගෙන වෙන්න එපා ශාස්ත්‍රයට බහින්න. ඔබ තනියම දැනගන්න ඕනේ මේ ශාස්ත්‍රයට බහින්න. එතන ඉඳලා තමයි ඔබ qualified accountant කෙනෙක් හැටියට මේ ලෝකේ recognize කරන්නේ. හරිද? හැබැයි අවුරුදු 10ක් 15ක් වුණා වැඩ ගන්න අපි ඊට පස්සේ ඔබ ඒ ලෝකෙම කියනවා දැන් ඔබ fail දැන් යන්න කියලා. එතකොට සම්පූර්ණයෙන්ම දැනගෙනමයි ඔබට වෘත්තියට බහින්න වෙලා තියෙන්නේ. අවසානයේ දක්වා ඔබ තනියමයි මෙහෙම ඉන්න ඕනේ. ඒ වගේම ඔබ අවුරුදු 55 දී fail වෙනවා. හරිද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් එහෙම නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් මේ යුද්ධයට බහින්නේ මම දන්නේ නැහැ කියන තැනින්. ඔබ මේ යුද්ධයට බැස්සේ මම සියල්ල දන්නවා කියන තැනින්. මොන බලන්න වෙනස. මම දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දන්නේ කියන තැන. බුදුරජාණන් වහන්සේට කොක්කේ ගහගත්ත තැන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් බිහි වෙන්නේ. සද්දා. ඉන්ද්‍රිය. ඊට පස්සේ මේ සද්දා වීර්ය දෙක නිසා පුතේ එයා නොවන හැබැයි එයා තුලින් අద్භූත ධර්මතාවයක් මතුවෙනවා. මොකද සතිය කියන්නේ. එතකොට එතනින් එහාට දැන් ඔබේ කතන්දරේ ඔබ තනියෙම මොහොන දෙන්නේ. තේරෙනවද? නමුත් මේ සති කියන ඉන්ද්‍රිය ධර්මයේ අම්බිසි කෙනෙකුට ඉපදුනාට පස්සේ එතනින් එහාට එයානේ මේ මිෂන් එක සම්පූර්ණයෙන්ම ගන්නවා සතිය විසින්. එයාගේ කන්ට්‍රෝල් එක. සුන්දර මෙහෙමක් යදියක් කරනවා පුතේ. ආය නෑ ඒක ක්ලීන් බැටල් එකක්. ඒක අනිවාර්යෙන් වින් වින් තමයි. ඒක දිනුම කරාම යන මේ යුද්ධයක් මෙහෙමක් ඒක. ඉන් මෙහා අපි හැම වෙලාවෙම පරාද. ඒ කියන්නේ හැම වෙලාවෙම අපිට මිස් වෙන ප්‍රමාණය වැඩි. හිත අල්ලගන්න එකයි දෙකයි. ඒක ප්‍රශ්නයක් එන්නද සෝනන්ත දැන් මිස් වෙන ප්‍රමාණය වැඩිනේ. ඒක අදාළ නැහැ පුතේ. දැන් ඔබ මේ අවංකවම වැදගත් වෙනවා. අවංකව මේ කාර්යය තුළ ඔබ අකණ්ඩව ඉන්නවද කියන එක. ඊට අනුරූපීව ඔබ ක්‍රියාත්මක වෙද්දී යම් මොහතක සතිය කියන දේ උපදින්න අවශ්‍ය ප්‍රමාණයට මේ ශ්‍රද්ධාව හා වීර්යය සකස් වෙනවා නම් යම් මොහතක ඊගා මොහොතේ බෝනස් එකක් හැටියට මේක උපදිනවාමයි. ඒ කියන්නේ දැන් මේක අඹ ගහක් නම් මේකේ යම් ගෙඩියක් සකස් වෙනවා නම් අර අත්ෙන් ලක්ෂ්මී මේ ගෙඩිය මේ කඳේ කොහේ හරි හැංගිලා තිබිලා එළියට එනවා නෙමෙයි. අතන හේතු සකස් වෙද්දී එතන ඒ මොහොතේ කොහෙවත් නොතිබිච්ච ගෙඩියක් හට ගන්නවා. එතන ඔබට මේ හිත මිස්සුනා කියන තැන අදාළ නැහැ. ඒකයි මම කිව්වේ දැන් මේ මිස් වෙච්ච හිත අදාළම වෙන්නේ නැහැ. ඒකටත් ඔබ අනාත්ම සංඥාව ගහලා දාපු දැම්මොත් අන්න ඔබේ දක්ෂතාවය වැඩි. ඒ දක්ෂතාවය වැඩි නම් ඔබට මේක සති කියන ඉන්ද්‍රිය උපද්දව ගන්න බොහොම ඉක්මනටම පුළුවන් කියලා ලැබෙනවා. මේක දෙකක් නැහැ. ඒක ලැබුණාට පස්සේ පුතේ බොහොම සුන්දර ගමනක් ඔබට යන්න පුළුවන්. ආය ලෝකෙ කිසිම කෙනෙක්ගේ කමඨාණක් අවශ්‍ය නැහැ.
බුදුරණන්සේ තමන්ව තමාට දූපතක් කරගන්න කියන ඔන්න උතන. එතකොට ඒ සති කියන ඒ අద్భుත ආශ්චර්යමත් වූ ඉන්ද්‍රිය යම් කිසි කෙනෙක් උපද්දව ගත්තට පස්සේ ඒක සම්මා සති. ඇයි දන්නවද? ඒක සම්මා දිට්ඨිය සම්මා වායාම කියන මේ දෙකෙන්ම අනුග්‍රහ ලැබෙන නිසා. ඒ වගේම මේ තුන ඊට පස්සේ එකට එකතු වෙලා ක්‍රියාත්මක වෙලා ඔබට ඊටත් වඩා අපූර්ව ධර්මතාවයක් උපද්දවලා දෙනවා සමාධිය කියන්නේ. විතර මේ කෙලෙස් යුද්ධයට ඔබටත් වඩා අතිශයම දක්ෂ සන්නද්ධ බලයනියක් දැන් අවතීර්ණ වෙන අවස්ථාව. දැන් ඔබ නෙමෙයි එතනින් එහාට යන්නේ. මේ ටික එකතු වෙලා ඔබට මේක උපද්දලා දෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න සති කියන ධර්මතාවය විසින් පුතේ ඇටැක් කරන්නේ කෙලෙස් වල එක්තරා මට්ටමකට. එන කට්ටියට ගහලා ගන්න. හරිද? සමාධිය විසින් ඒ එන තැනට ගහන්න. එහෙනම් උදාහරණයකට මම දන්නේ ඔයගොල්ලෝ ඒ රෙකෝඩින් එකේ තිබුණාද කියලා. අර ඔබයි කතාවක් මම කියන්නේ. ඔව්. ඒතකොට ඒ සති කියන තැන තමයි මම පුතේ අර ඔබයි කටගාව වගේ තැන. එහෙනම් සමාධිය කියලා කියන්නේ මේ උඹහත් කඩලා දාන සමාධි ප්‍රඥාවේ දෙකම එකටමයි යන්නේ. අර හැපින්නයි විතර ටිකයි විනාශ කරන්නේ. ඒතර හැපින්නයි විතර ටික විනාශ කරාට පස්සේ ආයේ උඹහ රකින්න ඕනෙත් නැහැ. වත්තවට දුවන්න ඕනෙත් නැහැ. ඒතර අර වත්තේ මිස් වෙච්ච නයි ටික අතහැරලා දාන උන් කොහොමත් මැරෙනවා. ඔබ දැන් හොයන නයි නෙමෙයි උඹයි හොයන්නේ. එහෙනම් ඒ වගේ. ඉතින් ඒ විදිහට එනදී ඔබලා අහලා තියෙනවා මම කියන්න ඕනේ නැහැ නේද? ඇයි අපි වෙහෙසටපත් කරන්නේ නේද? ඉතින් ඔය විදිහටම ආවතේ ඔක ගහ යද්දී අනිවාර්යයෙන්ම සමාධි සකස් වෙනවා. ඒක සම්මා සමාධියමයි. මොකද සම්මා දිට්ඨියන එක පටන් ගත්තා. සම්මා වායාම මෙතන තියෙනවා, සම්මා සතිය එතන තියෙනවා. ඒ තුන එක්කම වෙලා මේක උපද්දවල දෙන එක සම්මා සමාධියම තමයි. එතන ආරෂ්ඨාංගික මාර්ගයේ එතනදි සම්පූර්ණ වෙවි. හැබැයි ඊට පස්සේ ඔබ අංග 10කින් යුක්ත රහතන් වහන්සේ කෙනෙක් වඩට පත් වෙලා තමයි ඔක නවත්තන්නේ. ඒ කියන්නේ දසංග සමන්නාගත මහරහතන් වහන්සේ කෙනෙක් වඩට ඔබ පත් වෙනවාම මොකද ආරෂ්ඨාංගික මාර්ගයේ ඩෙඩ් එන්ඩ් එකක් නෙමෙයි. ඒක නව කිසිම තැනක මේ බ්ලොක් වෙන්නේ නැහැ. සුන්දර ගමනක් එක්කගෙන යනවා. ඒක නිසා ඉතින් ඒ අద్భుත ධර්මතාවයට ක්‍රියාත්මක වෙන්න ඉඩ දෙන්න. ඔබ ඔක බැටල් එක ඔබේ කරගන්න එපා. හැම වෙලාවෙම මේ මම්ම කරන්න ඕනේ කියන දෙයක් නැහැ. දැන් අවශ්‍ය වෙන අර මූලික ප්‍රවේශය. ඒ ටික හැබැයි අවංකවම ඒ ફોකස් කරගෙන ඒක තුලම ඉන්න ඕන. ඒක තුල ඉඳගෙන අපි ටික කරගෙන ගියොත් සතිය උපදිනවා. ඊට පස්සේ ඒ සතිය රැක ගන්න අපි පොඩ්ඩක් කාල වේලාව වැඩිපුර වෙන් කරගෙන හරියට ඒක වීදුරු භාණ්ඩයක් කරඬුවක් ලැබුණාට පස්සේ ඒක රැක ගන්න අපි කොයිතරම් උත්සාහවත් වෙන්න ඕනද නේ? චුට්ටක් චිප් වෙන්න පුළුවන් මොන හරි වුණොත් එහෙනම් අන්න ඒ වගේ ඊට පස්සේ අපි ඒ සඳහා කාලය වැඩිපුර වෙන් කරගෙන අකණ්ඩ මෙහෙයුමක එයාට ඒ මෙහෙයුමේ නිරත වෙන්න අවශ්‍ය කාලය හා පරිසරය සකස් කරලා දෙන්නයි ඕන. ඊට පස්සේ එයා විසින්ම ගෙනියනවා. ඒවා ධර්මතාවතු. එතකොට දැන් අවුරුදු 55 දී ඔබේ වටිනාකම ඉවරයි. නමුත් මේ මාර්ගය යන කෙනාගේ ඊට පස්සේ අපේ දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වලට ඒ වටිනාකම ගිරින්. එහෙනම් මොකද එයා ධාතු. මේ ලෝකේ බුදුරණන්සේගේ ශ්‍රාවක පුතෙක් එයා ධාතු. මේ විදිහට සකස් වෙන්නේ. එහෙනම් හොඳයි. වචනයි හොඳයි කියලා කියන්නේ. එහෙනම් සැක කරන්න එපා. හොඳද? ඒක සම්මා සති සම්මා සමාධිය තමයි මේ ආරෂ්ඨාංගික මාර්ගයම තමයි. ඒතර මේ ඉන්ද්‍රිය ධර්ම නිකන් තියෙන්නේ නැහැ. මේවා පළවෙනි හිත අතහැරලා දෙවෙනි හිත අතාරිද්දී ශ්‍රද්ධා කියන ඉන්ද්‍රිය තුල බලයක් ගොඩනැගිලා ඒක බල ධර්මයක් බවට පත් වෙනවා. ඔවා ටික ටික ඒ බලයන් ඇකියුමුලේට් වෙලා ටික ටික පළවෙනි හිතෙන් මෙහෙම යනවා සම්මේ. කො වෙන්න එපා. ඉතින් දැන් හිතන්නකො ඔබ පොඩි දරුවෙක් ඉපදිච්ච ගාම නේද? එතකොට වාගේ අතපය තිබුණටමයි පුතේ ඔබට ඒවෙන් යමක් කරන්න බෑ. නමුත් ඒ ඉන්ද්‍රියන් හැටියට තියෙනවනේ. නමුත් ඔබ යම් කිසි දවසක හරිද? ඔබ මොකක් හරි දෙයක් අල්ලන්න හුරු වෙනවා. හරිද? එතකොට ඔබේ ඒ අත තුල ඒ ඉන්ද්‍රිය තුල යම් බලයක් ගොඩනගනවද නැද්ද? දෙවෙනි සැරේ අල්ලද්දී ඒ බලය වැඩි වෙනවද නැද්ද? ඊට පස්සේ ඒක අර කාය වර්ධන වල වගේ කට්ටිය තව තවත් ඒවා පරිහරණය කරද්දී ඒක තුල තව තවත් බලය නිෂ්පාදනය වෙනවද නැද්ද? ඒ වගේ මේවා භාවිතා බහුලීකృత කරන්න තමයි බලය. ඒ කියන්නේ නැත්නම් එක හිතක් අත්හරින්න පටන් ගන්නකොට ටික අර හිත අතරින් එක පුරුදු වෙනවා. දැන් අපිට දැන් වෙලා තියෙන්නේ අපේ
අපි හුරු වෙලා තියෙන කෙලෙස් වැඩෙන ක්‍රමයටනේ. එතකොට ඒකත් හුරුවක්නේ. ඒක නිසා අපි කැමති වුණත් නැති වුණත් අනේ හැමදෙන්නේ මට තරහ යනවා කියලා කියන්නේ කට්ටිය. මට මේ තරහ පාලනය කරගන්න බැරි වුණා. ඒක හුරුවක්. ඉතින් ඒ වගේම දැන් ඒ හුරුව වෙනකොට මේ හුරුව ඇති කරගන්න. ඊට පස්සේ මේකත් හුරුවක් වෙනවා. ඒ හුරුව වෙද්දී ඒවා නිකන් මේවා ධර්මතාව ඔබට ලබලා දීලා ඔබ මේ ශාසනයේ ප්‍රාතිහාර්ය පාන නේද? ශ්‍රාවක පුතෙක් හෝ දුවෙක් බවට පත් වෙනවාමයි ආයෙක දෙකක් නැහැ. ප්‍රාතිහාර්ය කියන අහසින් යන එක නෙමෙයි. හැබැයි අපායට යන්න හිටපු කෙනෙක් නිවන් දකිනවා කියන ප්‍රාතිහාර්ය. නේද? ඒක කවුරුත් දන්නේ නැහැ. දැන් මේගොල්ලෝ මේ රෑ එකගෙන ආවම නේද? නිදිමතයි. නේද? නේද? අරගෙන. ඇයි මේ අහිංසකයන් රෑ එකගෙන? නේද? රෑ 12ට මගේ අම්මේ ගේකින් එළියට බහින නෑ නේද? හැබැයි අර පුදුමයි තාම hinaරු ඉන්නවා. ඒකෙන් කාරණා නිදිමත නැහැ ඒකයි. එහෙමද? එහෙමයි. මට නම් නිදිමත නැහැ. ලොකු දෙයක් ඒක. නෑ ඉතින් එහෙමමයි. ඒක එහෙමමයි. ඒ කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම කිව්වම මනෝ කර්මනේ ප්‍රබල. එහෙම නේද? එතකොට දැන් අපි කියමු මට පොඩ්ඩක් දැනගන්න ඕන නිසා මේක දැන් අපි කියමු කෙනෙක්ගේ අතින් දැන් කයෙන් යම් කිසි දෙයක් කෙරුණා කියලා. තදින් කෙනෙක්ගේ අතින් කෙනෙක් මැරුණා කියලා. අපි කෙනෙක් තව කෙනෙක් මරන්න හිතුවා කියලා. එතකොට ඒක කොහොමද? නෑ එතනදි මම පුතේ ඔබ ඔය කතා කරන්නේ විපාක දීම සම්බන්ධ. ඔව් ඒක තමයි මම අහන්නේ. මම මේ කතා කරන්නේ විපාක අපි නවත්තලා ඊගාව ජීවිතේ නූපදීමු කියන එක. නෑ ඒක තමයි මම මේක දැනගන්න අහන්නේ පොඩ්ඩක්. දැන් ඉතින් ඕක වැඩක් නෑ. දැන් ඒ කියන්නේ මම කෙනෙක්ව මරලා දිනනවා නම් දැන් ඔබ මරලා දින ඕන තරම් හොඳද? තාම ඒවා විපාක දීලාත් නෑ. නේද? මං කියන්නේ විපාක දෙන්න කලින් ඉක්මනට පින්නව පාන. අනිවාර්යයෙන්ම. නේද? හරි. මොකද අනිවාර්යයෙන්ම පුතේ ආයේ දෙකක් නෑ අපි බලල්ලු වෙලා ඉඳලා අපේම පැටව අපි කාලා නේද මොනතරම් පොළොංගු වෙලා ඉඳලා අපේම පැටව අපි කාලා ඕන තරම් මරලා නම් තියෙනවා ආයේ දෙකක් නෑ ඒක පළ දීලා නෑ තාම හොඳද ඒක නිසා ඉක්මනට පිරනවා පාන ඒක තමයි දක්ෂයා කරන වැඩේ එහෙම නැත්නම් අපි ඉතින් සසර ගියොත් ඕවා පළ දෙන්න පටන් ගන්නවා ඉතින් දැන් මම මේ කියන්නේ පුතේ මේ කාය කර්මය ඔබට කොහොමද නවත්තන්න බෑ සීලය මම ඒ සීලය ගැන කතා කරේ නෑ නමුත් මම මේ කියන තැන සීලය සම්පූර්ණයි ඒ කියන්නේ ආ හිත ක්‍රියාත්මක කරන්නේ නෑ දැන් අපි සීල් කඩන්නේ ඇයි හිත මට කියනවා අන්න අහවල් දේ සැපයි කියලා නමුත් මම ඒකට පටන් ගන්න තැනම නෑ ඔබ දුකයි කියලා කියවම මෙතන සීලයද නැද්ද එතන සීලය පරිපූර්ණයි නැද්ද ද්වේෂය සකස් වෙච්ච ගමන් මෙතනම එක කුණුහරුප කියන එක බයින එක කාටරි අයින්නවා එහෙම නැත්තම් මොකක් හරි ක්‍රියාත්මක වෙනවානේ. නමුත් දැන් මේ මනෝ කර්මය සකස් වෙන තැනම මම මේ ලෝකේ ප්‍රබලම කුසලයක් මතු කරගන්නවා. හරිද? ඔව්. ඒකයි ඒක බුද්ධ ශාසනයක් තියෙනමයි පුතේ මේ හිතට යට වෙලා අපිට නිකන් പ്രേත ලෝකේ නිරේ දුක් විඳින්න නෙමෙයි. බුද්ධ ශාසනයේ තියෙන නිරේට යන්න ඉන්න සත්වයක කෙලින්ම උස්සන දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක කම්පා කරලා නිවනට දාන. නැත්නම් අඟුලිමාලට මොනව වෙන්න කිව්වා? ඒක නිසා මේ නිකන් හිතන්නකෝ අඟුලිමාල බුදුරජාණන් වහන්සේවත් මරන්න මනෝ කර්මයක් ඉදන් සකස් කරගත්තා. නමුත් ඉතින් රහත් වෙන්න පුළුවන්කම ලැබුණා. ඔව්. ඒක නිසා මේ විපාක දෙන ආකාරය ගැන හිතේ ඉන්න එපා. එහෙනම් කොහොමද සකස් වෙන හිත මේවා අනිත්‍ය දුක අනාත්මයි කියලා ගහලා දාලා මේකේ ලෝකෙ නිදාස් වෙන්න ආයෙ උපදින්න එපා. ඒක තමයි අපිට ඕනේ. ඒක තමයි. හැබැයි දැන් සමහරවිට සාමාන්‍යයෙන් දැන් හිස්ට්‍රියකට රහත් වෙන්න බැරි කතන්දරයක් කියනව නේද මේ සෝතම් බුදු සාසනේ එහෙම කතා. කවුද එහෙම කිව්වේ? ඒ රහත් කියනවා ඉතින්. ඈ කවුද එහෙම කිව්වේ? නෑ මං අහන්නේ දැන් කවුද බුදුහාමුදුරුවෝ එහෙම කියලා තියෙනවද? නෑ එච්චරයි අපිට ඕනේ එච්චරයි. භාග්‍යතුන් වහන්සේ මොකද්ද කියලා තියෙන්නේ? මේ ලෝකයේ මහණෙනි යම් තාක් ධර්ම විනය බැබලේද ඒ තාක්කල් මේ ලෝකයේ රහතුන්ගෙන් හිස් වෙන්නේ නැහැ. එතෙන්ද කියලා තියෙනවද ස්ත්‍රී පක්ෂය පුරුෂ පක්ෂය කියලා? නෑ. එතෙන්ද මෙහෙණින් වහන්සේලා භික්ෂුණීන් වහන්සේලා කියලා තියෙනවද? උපාසක උපාසිකා කියලා තියෙනවද? මායවතේ මේ බුදු ශාසනය. මේ ලෝකේ සිද්ධ වෙන්න බැරි දේවල් සිද්ධ වෙන්නේ බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ ශාසනයක විතරයි.
ඒ කියන්නේ ප්‍රාතිහාර්ය සිද්ධ වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ශාසනය විතරයි. ඉතින් ඒ බුදුරජාණන් වහන්සේට දාව මේ භාගතුන් වහන්සේගේ ශාසනය ඔබලා ඉපදුනේ ඔබලා ප්‍රාතිහාර්ය සහිත පිරිස අඳුන ගන්නට ප්‍රාතිහාර්ය බල පිරිනොම් පාන. ආයේ කවුරුවක්වත් මේ ජීවිතේදී ඔබට මම මෙහෙණ කෙනෙක් වුණා හෝ එහෙම නැත්නම් ගෑණෙක් නිසා හෝ එහෙම නැත්නම් මිනිසෙක් නිසා හෝ මේ ලෝකේ ඉදිමතුන් නැති නිසා හෝ රහත් වෙන්න බෑ කියලා ඔය කතාන්දර. ඒවා අපිට අදාළ නැහැ. අපිට අදාළ වෙන්නේ මගේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන තාක්කල් මේ ලෝකේ රහතුන්ගේ හිස් වෙන්න බෑ. එහෙනම් ධර්මයේ පැහැදිලි, මාර්ගයේ පැහැදිලි. එහෙනම් මම මේ ධර්ම අවබෝධ කරනවා ස්වාමීනි. භාගතුන් වහන්සේ මම මේ ජීවිතේදීම ඔබ වහන්සේගේ තුල්ලේට උපදින ඔබ වහන්සේගේ ලයේ උපන් දුවක් හෝ පුතෙක් බවට පත් වෙනවා කියන ඒ දැඩි අධිෂ්ඨානයට එන්න. එහෙනම් එහෙම නැත්නම් ඔබලා බෙලහින මානසිකත්වයක් ඇති කරගන්න. ඒ කියන්නේ මායයට ඔය සමන් දෙන්නේ බුදුහාමුදුරන්ට නෙමෙයි. එහෙනම් ඔබලා හිතේ යුතු දේ නෙමෙයි හිතන්නේ. මට බැයිද පුළුවන්ද කියලා වෙන කවුරුහරි කියන්නේ කොහොමද? ඉතින් මම මෙහෙණි සස්න දැන් තියනවාද? මෙහෙණි සස්නක් නැත්නම් රහත් වෙන්න බැයිද ස්ත්‍රීකට? ඒව අදාළ නැහැ. මෙහෙණි සස්නක් තිබ්බත් නැතත් බුද්ධ ශාසනය පැහැදිලි. බුදුරජාණන් වහන්සේගේ ශාසනය තියෙනවා, ධර්මයේ තියෙනවා, මාර්ගයේ තියෙනවා. මම මාර්ගයේ වැඩුවොත් නිවන් දකින්නවා කියලා බුදුරජාණන් වහන්සේ කිව්වනම් ඒක ඒකාන්තයෙන් සිද්ධ වෙනවා. ඒතර අපි අර විදිහට හිතනවා නම් අපි බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන පොඩි වික්ෂිප්ත බවක් තියෙනවා. එහෙනම් ඉන් මෙහා කෙනෙකුට අපි සමන් දෙන්නේ. එහෙනම් ඒක අදාළ නැහැ. බුදුරජාණන් වහන්සේ කියපු දේ විතරක් ගන්න. බුදුරජාණන් වහන්සේ ගැන සැකද? ඒකනේ. ඉතින් එහෙනම් ඒක සැකයක් තියෙනවා මේ වගේ වෙන්නේ නැහැ. ඒකනේ පුතේ. එහෙනම් අර වගේ හිතන්නවත් එපා නේ. එහෙම සිතුවිලි මාත්‍රයක්වත් ඇති වෙන්න එපා. එහෙම ඇති නොවේවා. ඔබලට මේ දහම අවබෝධ කරගන්න පුළුවන්. ඒක දෙකක් නැහැ. මාර්ගය තියෙනවා පුතේ. ඔබ උත්සාහවත් වෙන්න ඔබ නිදහස් වෙලා යන්න. මොකද මහත්තයා අහන්නේ? වහන්සේ දැන් ටික ඉස්සෙල්ලා කිව්වා මේ උත්සාහ කරොත් මේ නිර්වාණ ලබන්න පුළුවන් කියලා. නමුත් මුගලන් හාමුදුරුවෝ රහතන් ඉඳලා එයාට අවසානයේ හොරුන්ගෙන් ගුටි කාලා මේ එයාට තිබුණ මේ අවස්ථාවේදී ප්‍රහාණය කළා එතනින් මෙවෙන්න. මොකක් ප්‍රහාණය කළා? ඒ කියන්නේ රහත් භාවයෙන් පත් වෙන්න නෑ රහත් වෙලා හිටියේ. අර ගුටි නැතුව නෑ දෙතුන් පාරක් බැලුවනේ. ඒක කර්මයේ ඵල ඒක ඔබ දන්නේ නැහැ නේද? ආනන්ද විපාක කර්මය ගැන දැන් හිටියද? අර අම්මයි තාත්තයි කලින් ආත්මික මරලා ඒකට විපාක පිණිස නිරේ දුක් විඳලා අප උඩට ඇවිල්ලා ආත්ම භව දෙක තුනක් නැවතත් ඒ විදිහටම මරුන් කන්ට උනානේ. ඒතර දැන් මෙහෙමනේ පුතේ දැන් රහත් වෙද්දි දැන් ඔබ රහත් ඔබේ නම මොකක්ද? දසනායක. දසනායක දැන් ඔබ මේ රහත් වෙනවා කියලා කියන්නේ ඔබ දැන් මේ ජීවිතේ රහත් වෙනවා නම් විපාක දෙන්න ඕනේ ප්‍රබල කර්ම තියෙනවා. එහෙනම් බුදුහාමුදුරන්ටත් විපාක දෙන්න. දැන් ඔබ මේ සාංශාරික භව ගමනේ පුතේ මේ සෙට් වෙලා තියෙනවා මේ අපේ කර්ම ටික ඵල දෙන්න විපාක දෙන්න. නමුත් අපි මේ ජීවිතේදීම රහත් වුණොත් ඵල දෙන්න තියෙන ගොඩාක් කර්ම ටික එහෙමම අහෝසි වෙනවා. නමුත් මේ ප්‍රබල කර්ම තියෙනවා. ඒ ප්‍රබල කර්ම මොකද ආයෙ නැවත උපදින්නේ නැහැ නේ අපි. ඒක ඵල දෙන්න ඕනේ. ඒක නිසා ඒවා ඒ විදිහට සකස් වෙනවා. මුගලන් මහරහතන් වහන්සේ පළවෙනි අවස්ථාවේ දෙවෙනි අවස්ථාවේ මේ කැණි බඩල පලාගෙන කුටි ගන්න බය නෙමෙයි. යතුරු සුදුරුනුත් කියන්නේ. ඒ හොරු ගහන්න දෙද්දී පරන් දෙද්දී උන්වහන්සේ මේ කැණි බඩල පලාගෙන එර්දියෙන් ගියා. දෙවෙනි සැරේ යතුරු සිදුරු අස්සෙන් එළියට. යතුරු සිදුරෙන් එළියට ගියා. නමුත් උන්වහන්සේ ඊට පස්සේ බැලුවා දැන් ඇයි මේ මෙහෙම වෙන්නේ කියලා. එතකොට දැක්කම මං අතීතයේ මෙහෙම කර්මයක් කරලා තියෙනවා. මට මේක ඵල දෙන්න ඕනේ. නමුත් දැන් උන්වහන්සේ ගුටි කාලා පවත් වුණාද කියන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. නැවතයි උපදින්නේ නැහැ දසනායක මාත්‍ය. ප්‍රශ්නේ ඉවරයිනේ දැන්. නමුත් අපි නැවත නැවත උපදුනා නම් තව මොනතරම් ආත්ම භාවලව ගුටි කන්නද? නේද? ඉතින් අතනින් ඒක ඉවරයි.
ඉතින් ඒ කර්මය කියන දේ ඒ එක ආකාරයට ක්‍රියාත්මක වෙනවා පුතේ. අපි නොහිතන විදියට. දැන් මගේ බඩම මේ ජීවිතේදීම 4 පාරක් කපලා තියෙනවා දැන්. ඒ ඵල දෙන්න ඕනේ කර්ම ඵල දෙනවා. කරන්න දෙන්න. ඉතින් ඒක ස්වභාවය බුදුරජාණන් වහන්සේටත් එහෙම තිබුණානේ. නේද? ඉගෙන හිතන්න එපා. දැන් හිතන්න ඕනේ කෙනෙක් සෝවාන් වුණොත් හරියට මහා මේරු පර්වතයේ තරම් අනාගතයේ විපාක විඳින්න දීච්ච මහා අකුසල විපාක ප්‍රහාණය වුණා කියනවා. තව යාට විඳින්න තියෙන මේ චූටි ගල් කැට 7ක් තරම් චූටි කර්ම ටිකක් විතරයි කියන්නේ. ඒතර හිතන්න අපි සංසාරේ කරලා තියෙන කර්ම මොන තරම්ද කියලා. කෙනෙක් සෝවාන් වුණොත් ඒසා කර්ම ගොඩක් එයා එතනින්ම ප්‍රහාණය කරගත්තා. මොකද ආත්ම 7යිනේ උපදින්නේ උපරිම. එතන. ඉතින් කෙනෙක් රහත් වුණා කියලා කියන්නේ එහෙනම් කොහොමද හිතන්නකෝ. ඒකට ඒ ආස්තිනුත් අර ඵල දෙන්න හේතු තියෙනවා. මොකද ප්‍රබල කර්ම අනන්තරි පාප ගන්න. සුපස්තන විතරසන්නයි නේද? සියලු ආපතන්. ඉතින් හැමෙන්නේ මේ දසනායකවා. ඒකේම ඒ ගැන මුත්තා ප්‍රශ්න තියෙනවා. නමාරාතන නැදනේ අපිට මොනව වෙයිද කියලා හිතන්නේ. ආසෙන් නිදාස්නේ. ඈ පිට පුතේ තව මොනවා වෙයිද කියන්න බෑ. ඒක නිසා ඉක්මනට මේ සසරෙන් ගැලවෙන්න. මොකද අපිට මීට වඩා දුක්ඛිත ආත්ම භාවය ලැබුණාට අතීතයේ ඒ ආත්ම භාවවලදී ගැලවෙන්න අවස්ථාව තිබුණේ නැහැ. බුදු සාසන නැහැ. නමුත් මේ ආත්මෙදී වෙන බාන ඔබ මහේශාක්‍ය ආත්ම ලැබිලා තියෙනවා. බුදු සාසනෙමුත් ලැබිලා තියෙනවා. ඉතින් නුවණින් විමසන්න හැකියාවක් තියෙනවා. ධර්මය ඇහෙන රහතන් වහන්සේලා ඉන්න යුගයක්. අවබෝධ කරගන්න නිදහසලා යන්නේ. සම්මාසයෙන් සිතුවිලි ගොඩාක් පහළ වෙන මේ පහළ වෙන හැම මොහොතකදීම මේක අනිත්‍යයි කියලා දැකනකොට පස්සේ මම මේ සතස් වෙන සිත අනිත්‍යයි කියලා දැක්කොත් ඒක කතරේ. සංසලකෝලිත ඔතනදී අපි ගිහිල්ලා නිකන් අකුසලයක් කරගන්නවා කියන්නේ ගොඩාක් සිතුවිලි ගොඩාක් පහළ වෙනවා. නමුත් පහළ වෙන ඒ මොහොතේදීම මට එකපාරට මේ සිත අනිත්‍යයි කියලා දකින්න බෑ. ඒක මට මම පස්සේ තේරුම් ගන්න මේ සකස් වුණ සිත විතර ද්වේෂයක් සකස් වුණ සිත අනිත්‍යයි කියලා. ඔව් පස්සේ හරි කමක් නැහැ. පස්සේ හරි කමක් නැහැ. නමුත් ඒ සකස් වෙන මොහොතේදීම ඒක දකින්න අපි ගොඩාක් උත්සාහ කරන්න ගත්තොත් ඊට සමානුපාතිකව අපිට සතිය උපදිනවා. දැන් ඒ සකස් වෙන මොහොතේ මොකද දකින්න පුළුවන්කම ලැබෙන්නේ සතිය ඉපදුනාම. එහෙනම් ඊට කලින් මේක පොඩ්ඩක් පරක් වෙලා තමයි අහුවෙන්නේ. කමන්නේ. දුක් වෙන්න එපා කොහොම හරි අල්ල ගන්නකො අහුවෙච්ච එක පට්ට ගන්නකො. නේද? නැති ඒක තමයි වචනේ. ඉතින් වෙන වචනයක් නැහැ. ඈ? එහෙම හොඳයිද? එහෙම කමන්නේ. මට දැන බුද්ධානුස්සති භාවනාව වලුවත් මෛත්‍රී භාවනාව වලුවත් අනිත්‍ය භාවනාව වලුවත් පැය බයක් වඩනකොට මම නොදැනීම මම කියන ආනාපාන සතිය තමයි හිත පිහිටන්නේ. ඒක කොහොමද මම ඉතින් ආනාපාන සතියම වඩන්න. ආනාපාන සතියම වඩන්න. ඒ කියන්නේ ඔබ බුද්ධානුස්සතියෙන් බැස්සත් ඔබ ගිහිල්ලා නවතින ආනාපාන සතිය. ඔබ වෙන එකකින් බැස්සත් ඔබ නවතින ආනාපාන. ඒ කියන්නේ ඔබ අතීතයේ ආනාපාන සතිය බහුල වඩපු කෙනෙක්ගේ ජීවිතවල. ඒක වඩන්න. ඒක තමයි මට දැන් ඕන ප්‍රශ්නයක් ආවා. මට හුස්ම ගන්න ටග්ගා හිත පිටට මේ කොම් බ්ලැන්ක් කරලා. ඔව් දැන් මෙහෙමයි දැන් බ්ලැන්ක් කරලා දාන්න පුළුවන්. නමුත් එතන අවිද්‍යාව ප්‍රහාණය වෙන විදිහට නෙමෙයි ඔබ ක්‍රියාත්මක වෙන්නේ. తాවකාලික එක පහලා දාන සුදු රෙද්දකින්. ඒකේ වැඩ. නමුත් ඒක ඔබ දැක්කොත් ඒක ඇනලයිස් කරලා බලලා මේක ලෝභයේද මේක ද්වේෂයේද මේක මෝහයේද කියලා බලලා ඒකට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා ඔබට ගන්න පුළුවන් නම් අන්න එතන ඔබ ඒ සකස් වෙච්ච දේ තුළ ඔබ කෙලින්ම කෙලෙස් ප්‍රහාණය වෙන විදිහට පිළිපැද්දා වෙනවා. නැත්නම් ඉතින් වහලා දාන්න පුළුවන් తాවකාලික. විතර්ක කපහරින ක්‍රමයක් නේ ආනාපාන සතිය කියන්නේ. තාමකයි. සමාන සූත්‍රයක් තියෙනනේ සමහරවිට මේ භාගතුනාගේ ශ්‍රාවකයා ප්‍රඥාවෙන් දැනගන්නවා දැක ගන්නවා කියන සමාන සූත්‍රවල.
ඒක සනංග සමාධිය තුළ දක්න දේ නැත්නම් නිකන් භාවනාවේ දක්න දෙයක්. නැත්නම් වාසය අර කීපේ සතියේ පිළිපෙන් පස්සේ වැඩන දෙයක්. ඒක අවස්ථාව කීපයකදීම සිද්ධ වෙනවනේ පුතේ. ඒ කියන්නේ ප්‍රඥාවෙන් දැක ගන්නවා දැන ගන්නවා කියලා කියන්නේ මේ ගමන යන කෙනා කෙලින්ම මේ සම්මාදිට්ඨියත් එක්කනේ යන්නේ. එතකොට එයාට ඒ අවස්ථාවවල යම් යම් වැටහීම් සකස් වෙනවා. ඒක සති සමාධි කියන දේවල් එක්කමයි එන්නේ. එතකොට ඒක ඉතින් ඒව ප්‍රඥාවෙන් දැක ගන්නවා දැන ගන්නවම තමයි ඉතින්. ඉතින් ඒක අර මේක අහවල් තැනදී මෙහෙම අහවල් දෙය කියලා කියන්න බෑ. ඔය විදිහට යනවා මම අර අద్භූත ධර්මතාව කියලා කිව්වේ. එයා ඒකත් ප්‍රඥාවෙන් දැන ගන්නවා. ඒක ප්‍රඥාවෙන්ම එයා දැක ගන්නවා මේක අద్භූත ධර්මතාවයක්ම තමයි කියන්නේ. නැත්තම් මේ කෙලෙස් එක්කම තනින් කොහේ හැප්පෙන්නද කියන්නේ. ඒ කියන්නේ මම ඉස්සරහ වෙන්නේ මේ ගලේ අර දශමයක් පාසා අපිට උපාදානස්කන්ධ සකස් වෙන්නේ කියලා. ඒතර ඒසා උපාදානස්කන්ධ තොගයක් නම් මෙතන සකස් වෙන්නේමයි පුතේ දශමයක් පාසා මොන වේගයක්ද මේක? ඇස් දෙක මෙහෙම පියාන මෙහෙම අරිද්දි මේ සියල්ලම දැකලා ඉවරයි. එහෙනම් මොන වේගයක්ද? එහෙනම් ඒසා වේගයෙන් එහෙනම් කර්ම සකස් වෙනවද නැද්ද? ඇයි? උපාදාන පත්‍ය බෝ. ඒ කියන්නේ ඒසා උපාදාන සකස් වෙනවා නම් මේ ගල දකිද්දී කෝටි ප්‍රකෝටි සංඛ්‍යාත ප්‍රමාණයක් උපාදානස්කන්ධ සකස් වෙනවා නම් ඊට අනුරූපීව භව සකස් වෙනවද නැද්ද විපාක වෙනස කර්ම? එහෙනම් බාන්න කියනවා. නැවත මට උපදින්න මේ ගල දකිද්දී මොනතරම් කර්ම සකස් වෙනවද කියලා. නේද? ඒතර එයා ඒකත් දන්නවා. එයා ඒකත් දකිනවා. ඒතර බන්න ඒකත් එනම් ප්‍රඥාවෙන් එයා දකින්න දෙයක්. ඒකත් එයා ප්‍රඥාවෙන් දැනගන්න දෙයක්. ස්වාමීන් වහන්සේ මේ එතකොට දැනගන්නවා දැක ගන්නවා කියන්නේ ඒ මොහොතට ඒක වෙන්නේ නෑ මෙහෙමයි දැන් යමක් දැනගත්තා නම් ඒක දැකගත්තා නම් ඥානම්බං ඒක සච්චිකාතප්පං ඒක එයාට ඒක පත්‍යයන් වෙනවා ඒ කියන්නේ එයාට ඉස්සරහට ඒ මාර්ගයට ප්‍රවේශයක් ගන්න එහෙම නැත්නම් ඒ මාර්ගය ඉස්සරහට තව ක්ලියර් කරගන්න අර දකින්න දේ දැනෙන දේ යාව ගෙනිනවා ඉස්සරහට ඒ කියන්නේ මං කිව්වේ කාගෙන්වත් බාහිර කෙනකින් කමටාණක් ඕනේ නැහැ කියන්නේ එයාටම ඥාන දර්ශන උපදිනවා එයා ඉස්සරහට ගෙනියනවා මේ ධර්මයේ විසින්. බාහිර කෙනෙක්ගේ පිළිසරණක් එයාට අවශ්‍ය නැහැ. මොකද එයා දැන් ධර්මයේ බවට පත් වෙලා තියෙන්නේ. ඒ තරමට බොජ්ජංගද බලධර්ම. බොජ්ජංගද බලධර්ම. ඔබ වෙන් කරන්න බෑ පුතේ. එතන බොජ්ජංග හා බලධර්ම එහෙම වෙන් කරන්න බෑ. මොකද ඔය සියල්ල මේ එකටමයි ඕවා සකස් වෙන්නේ. දැන් මෙතන මේ බලධර්ම මම හෙට බලධර්මයක් වඩනවා මේ මම අනිද්දාට සති බොජ්ජංගේ වඩනවා එහෙම බෑ මේක මේ ඒ සියල්ල ඒක තුලින්ම සකස් වෙන එක මේක ඒවා කියන්න පුළුවන් දේවල් නෙමෙයි එහෙම කියන්න බෑ ඒවා වෙන් කරන්නත් එපා නමුත් දැනගන්න මේ විදිහට වඩද්දි මේ එතන වැඩෙන්නේ ඉන්ද්‍රිය ධර්ම ඒ ඉන්ද්‍රිය ධර්මමයි බල ධර්ම බවට පත් වෙන්නේ ඒතර ඉන්ද්‍රිය ධර්ම යම් ප්‍රමාණයකට සම්පූර්ණ වෙද්දී එතන සති කියන ඉන්ද්‍රිය ධර්ම මතුනාට පස්සේ එතනින් එහාට මේ ලෝකේ යා ධර්මතාවයක් යා පුජ්‍යලයක් නෙමෙයි සෝවාන් කියන ධර්මතාවයට යා හොවිච්ච කෙනෙක්. නෑ නියත ගතියත් එක්ක. එයා මොන දේ කරත් ආයේ මොන දේ කරත් එයා නවතින්නේ නෑ. එයා අනිවාර්යෙන් නිවන් දකින්නමයි. එසවන්සේ කෙනෙක්ට දැනගන්න පුළුවන්ද එයා ඒ තත්ත්වයටපත් වෙලා ඉන්නවද කියලා? එයා දන්නවා. ඔව්. ඒක කියන්නේ යාට විශේෂයෙන් මොකක්ද දැනගන්න එහෙම නෑ එයා සෝවාන් කියලා දන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි එයා දන්නවා එයා තුළ මේ ධර්මතාව දැන් ක්‍රියාත්මක වෙනවා කියලා දන්නවා. නමුත් එයාට ලේබලේ ඕනේ නැහැ මේක සෝවාන්ද මේක සකදාගාමීද කියලා. යා නොදැන සිද්ධ වෙන දෙයක් නෙමෙයි. මොකද ඒ ආශ්චර්යමත් ධර්මතාව එයා තුළින් මතුවෙද්දී එයාට ලොකු වෙනසක් තේරෙනවා ඒක ජීවිතේ. ඒක එහෙමමයි එයා දන්නේ. නොදැන සිද්ධ වෙන්නේ. ලොකු වෙනසක් තේරෙනවා. ඒ කියන්නේ අතීතයත් එක්ක බලනකොට වර්තමානයේ තේරෙනවා ඒ කියන්නේ විශාල වෙනසක් කියලා. ඔව්. ඉතින් මෙහෙමයි දැන් ඔය තැන් අපිට කියන්න බෑ දැන් සමහරු කැමති මුලා වෙන්න ඔය චූටි සංඥාවක් ලැබිච්ච ගමන් මම සෝවාන්ද කියලා හිතන්න කැමති. තේරෙනවද? ඉතින් ඇත්තටම වැදගත් වෙන්නේ මම සෝවාන් කියලා හිතා ඉන්න එක නෙමෙයි. ඔව්. ඉතින් ඒකත් මොකද දැන් අර බලහපු රෙකෝඩින් එකත් ඇති මං හිතන්නේ රාසු චීනි මගක් ගැන මං කියන්නේ. නේද? ඒකට ඉතින් ඒ වගේ දරා ගන්න. ඒකෙත් මානෙ උපදින්න පුළුවන් නේ. අනිවාර්යයෙන්ම. ඉතින් ඒක නිසා ඒව ගැන එච්චර හිතන්න යන්න ඕනේ නැහැ. නිදහස් වෙනවා කියන තැනට විතරක් යන්න.